සුබ දවසක් වේවා. මේ පාඩම අපි සාකච්ඡා කරන්නේ පුනරුද්දෝගයේ කලා නිර්මාණ සම්බන්ධයෙන්. පුනරුද්දෝගය කියන්නේ මොකක්ද කියලා අපි බලමු ඉස්සෙල්ලාම. පුනරුද්දෝගය කියන්නේ ක්‍රිස්තු වර්ෂ 14 සිට 16 සියවස දක්වා කාලයේදී ඉතාලියේ ෆ්ලෝරන්ස් නුවර කේන්ද්‍ර කොටගෙන ගත් කලා ව්‍යාපාරය තමයි පුනරුද්දෝගය කියලා කියන්නේ. මේ තියෙන්නේ ඉතාලියේ ෆ්ලෝරන්ස් කියන නගරේ කහපාටින් දක්වලා තියෙන්නේ. එතනින් ආරම්භිච්ච මේ කලා සම්ප්‍රදාය ව්‍යාපාරය මේ සියලු මේ වර්ණ කළ සියලුම රටවල් මිලානය, වෙනීසිය, රෝමය, ජිනීවා ඔයගේ සියලු දූපත් වලට වීදිලා ගියා, ව්‍යාප්ත වෙලා ගියා. එතකොට මේකේ මූලික කේන්ද්‍රස්ථානය තමයි නම් ඉතාලියේ ෆ්ලෝරන්ස් නගරය. එතකොට මේ පුනර්ජීවන යුගය කියලා කියන්නේ මොකක්ද? 14 16 සියවස් වල ඇතිවෙච්ච සමස්ත කලාවන්හි පිබිදීම තමයි පුනර්ජීවන යුගය කියලා කියන්නේ. පිබිදීම. මේකට තව කියනවා පුබුදු යුගය කියලා කියනවා. එහෙම නැත්නම් පුනර්ජීවන යුගය කියලා කියනවා. එතකොට ඉංග්‍රීසියෙන් නම් කියන්නේ රෙනේසාන්ස් පීරියඩ් කියලා. රෙනේසාන්ස් පීරියඩ්. ඒකේ තේරුම තමයි නොදියුණු කාලයකට පස්සේ සම්භාව්‍ය ලක්ෂණ මතුවීම කියන එකයි රෙනේසාන්ස් කියන එකේ තේරුම. නොදියුණු කාලයකට පස්සේ සම්භාව්‍ය ලක්ෂණ නැවත මතුවීම තමයි රෙනේසාන්ස් කියන එකේ තේරුම. එතකොට ඔබ එහෙනම් දන්නවා දැන් පුනරුද්දෝගය ආරම්භෙන්නේ ඉතාලියේ ෆ්ලෝරන්ස් නගරය කේන්ද්‍ර කොටගෙන කියන මේ වෙනට දන්නවා. එතකොට මේකට හේතු වෙන හේතු කීපයක් තියෙනවා. මේ කලා ව්‍යාපාරය ඇති වෙන්න හේතු කීපයක් තියෙනවා. ප්‍රධාන වශයෙන් ඒ කාලයේදී ඇතිවෙච්ච ආර්ථික, දේශපාලනික සහ දාර්ශනික අදහස් නිසා තමයි මේ කලා ව්‍යාපාරය ඇති වෙන්නේ. එතකොට මේ කාලය වෙනකොට මුද්‍රණ යන්ත්‍ර බිහි වෙනවා ලෝකේ. ඊට පස්සේ විද්‍යාව දියුණු තත්ත්වයට පත් වෙලා තියෙන්නේ. ඊට පස්සේ තර්කයට නව දැනුමට අවස්ථාව සැලසෙන නිසා අලුත් මතවාද එකතු වෙනවා. ඒ වගේම ක්‍රිස්තියානි පල්ලියට විවේචන එල්ල වෙන කාලයක් තමයි මේ කාලය. ඒ නිසා අලුත් විදියකට අලුත් ක්‍රමවලට කලාව ව්‍යාප්ත වෙන්න පටන් ගන්නවා. එතකොට ඊට පස්සේ මේකේ තව දකින්න පුළුවන් විශේෂම දේ තමයි අර මේ යුගයට ඉස්සෙල්ලා පැවති. ඔබ දැක්කා ග්‍රීසිය, රෝමය කියන කලාකෘති වල තියෙන සම්භාව්‍ය ලක්ෂණ මේ කාලේ ශිල්පීන් පාවිච්චි කරන්න පටන් ගන්නවා. ඒ කියන්නේ නැවතත් ග්‍රීසියේ තියෙන අර මානව රූපය කේන්ද්‍ර කොටගත් කලාව මේ කාලේදීත් පාවිච්චි කරන්න පටන් ගන්නවා. හරි. එතකොට ඒක තමයි විශේෂ ලක්ෂණය. පැරණි දේවල් නැවතත් භාවිතා කරන්න පටන් ගන්නවා. එතකොට මේක සඳහා හේතු වෙච්ච කාරණා කීපයක් තියෙනවා. එකක් තමයි ඔබ දකින ඉතාලිය ආර්ථික වශයෙන් පොහොසත් රටක් බවට පත් වෙනවා මේ කාලේ. එතකොට ඒ නිසා ධනපති පන්තියක් ඇති වෙනවා. මේ වෙළඳාම දියුණු කරගන්න නව ධනපති පන්තිය ඇතිවීම නිසා එයාලට ඉහළ ජීවන තත්ත්වයක් ඇති වෙනවා. ඒ වගේම වුන් මේ ග්‍රීක රෝම කලාකෘති වලට කැමැත්තක් තියෙන අය වෙනවා. ඒ නිසා වුන් ඒවට ප්‍රියවීම නිසා නැවතත් ඒ සම්ප්‍රදායට අනුව නිර්මාණ කරවන්නට කලා ශිල්පීන් ලවා උනන්දු වෙනවා. ඒ වගේ ධනවතුන් මාලිගා ආදි කරනවා. ඒවා අලංකාර කරවීමට මේ ශිල්පීන්ගේ සහාය ලබා ගන්නවා. මෙන්න මේ නිසා අලුත් වාස්තු විද්‍යාත්මක ලක්ෂණ වගේම මූර්ති ලක්ෂණ, කැටයම්, චිත්‍ර මේ ආදී විශේෂ මේ ශාස්ත්‍රවල දියුණුවක් ව්‍යාප්තියක් ඇති වෙන්න හේතු වෙනවා. ඒ නිසා තමයි මේ පුනරුද්දේ කියන විශේෂ කලා ව්‍යාපාරය ඇති වෙන්නේ.
ඉතින් මේ කලා ව්‍යාපාරයේදී විශේෂ තව දේවල් කීපයක් ඇති වෙයි. විශේෂයෙන්ම අපි මේ දකින්නේ ඒ තුල දකින්න පුළුවන් විශේෂ ලක්ෂණ කීපයක්. පොදු ලක්ෂණ මොනවද? පළවෙනි එක තමයි මානුෂීයවාදය කියන එක ඇති වෙන්නේ. මානුෂීයවාදය කියලා කියන්නේ මානව රූපය මිනිස් රූපයට තමයි මුල් ප්‍රමුඛ ස්ථානයක් ලැබෙන්නේ මේ යුගයේදී. ඒ මිනිස් රූපය හරහා තමයි සියලුම නිර්මාණ බිහි කරන්න උත්සාහ කරන්නේ. උදාහරණයක් විදිහට දෙවියන් පවා නිරූපණය කරන්නේ සාමාන්‍ය මිනිසෙක් විදිහට. ඒකට තමයි අපි කියන්නේ මානුෂීයවාදය කියලා. එතකොට ඒක විශේෂ හේතුවක්. එහෙම වෙන්නේ හේතුව තමයි අර ක්‍රිස්තියානි පල්ලියට විවේචනය එල්ලවීම නිසා මේ ශිල්පීන්ට ඕන විදිහට නිර්මාණ කරන්නට ඉඩකඩ සැලසෙන නිසා දෙවියන් පවා දක්වන්නේ මානුෂීයවාදය තුළ සාමාන්‍ය මිනිසෙක් විදිහට. ඊළඟට දෙවෙනි ලක්ෂණය තමයි පුද්ගලවාදය කියන එක. දෙවෙනි එක විදිහට ලියන්න පුද්ගලවාදය කියන ඉන්ඩිවිජුවලිසම් කියන එක. ඒකෙදි කරන්නේ ඒ පුද්ගල චරිත ඉස්මතු කරන්න නිර්මාණ කරනවා. උදාහරණයක් විදිහට ගත්තොත් මොනාලිසා චිත්‍රය. අපි ඊට පස්සේ දකින්න මොනාලිසා චිත්‍රයෙන් පෙන්වන්නේ එක කෙනෙක් පුද්ගලයෙක්. එතකොට ඒකින් පෙන්වන්නේ පුද්ගලවාදී ඉස්මතු වීමක් මේ යුගයේදී ඇති වෙලා තියෙනවා. ඊට පස්සේ තුන්වෙනි පොදු ලක්ෂණය තමයි පරමාදර්ශවාදය. පරමාදර්ශවාදය කියන්නේ දෘශ්‍ය අරමුණු චිත්‍රයක හරි මූර්තියක හරි තියෙන අපිට පෙනෙන අරමුණු තියෙනවනේ ලක්ෂණ. ඒවා උපරිම ලෙස නිරූපණය කරන්න උත්සාහ කරනවා. උපරිම ලෙස එකකින් පෙන්වන හැඟීම ඒ වගේම කලාත්මක ලක්ෂණ උපරිම ලෙස පෙන්වන්න උත්සාහ කරනවා. උදාහරණයක් විදිහට අපිට මොසස් මූර්තිය ගත්තන් පස්සේ පරමාදර්ශවාදය කියන එක හොඳට පැහැදිලි වෙන මූර්තියක්. ඊළඟට ස්වාභාවිකවාදය. ස්වාභාවිකවාදය කියන්නේ නැචරලිසම් කියන එකට පෙන්වන්න හදන්නේ සාමාන්‍ය භූමි දර්ශන චිත්‍ර අයිති වෙනවන්නේ මේ අංගය සඳහා ස්වාභාවිකවාදයට උදාහරණයක් විදිහට පෙන්වන්න පුළුවන් භූමි දර්ශන චිත්‍ර. ඒකට හේතුවක් තමයි ඒ කාලය වන විට දේශ ගවේෂකයන් විසින් විවිධ රටවල් හොයා ගන්නවා. ඒක මේ විශේෂ දෙයක් වෙනවා. ඒ නිසා භූමිය පිළිබඳ හැඟීමක් ඇති වෙනවා. ඒ නිසා භූමිය චිත්‍රය තුලින් ඉස්මතු කරන්න ඒගොල්ලෝ පෙළඹෙනවා. ඒක තමයි ස්වාභාවිකවාදය කියලා කියන්නේ. ඒ කියන්නේ අපිට පෙනෙන දේ ඒ ආකාරයෙන්ම නිර්මාණය කරන උත්සාහ කිරීමක් තමයි ස්වාභාවිකවාදයේදී වෙන්නේ. ඊට පස්සේ ඊළඟ පොදු ලක්ෂණය තමයි පැරණි ග්‍රීක රෝම සම්භාව්‍ය කලාවේ තියෙන ලක්ෂණ නැවත භාවිතයට ගන්න. උදාහරණයක් විදිහට ගත්තන් පස්සේ අර සෙන්ඩෝ බොටිසෙලි කියන ශිල්පියා මේ ඇඳලා තියෙන මේ චිත්‍රය ග්‍රීක යුගයේදී තිබිච්ච ග්‍රීක රෝම යුගයේදී තිබිච්ච සිතුවමන් නැවත පිටපත් කිරීම. හරි. ඊපස්සේ මුලදී කිව්වා භූමි දර්ශන කලාව දියුණුව මේ කාලේදී. ඊළඟට ඇසට පෙනෙන දේ යාරින් මැදීම හේවත් ස්වාභාවික ලෝකයේ හැකිතාක් තත්ත්ව ස්වරූපයෙන් ගොඩනැගෙනවා. ඒ කියන්නේ ස්වාභාවික විදියටම තාත්වික විදියටම නිර්මාණය කරන්නට පෙළඹෙනවා. ඒ නිසාම පර්යාවලෝකනය කියන સિદ્ધාන්තය මේ කාලේදී හොයාගත්තා. හරි. පර්යාවලෝකන સિદ્ધාන්තය ඇති වෙන්නේ මේ කාලේදී. ඒ කියන්නේ අපි හිතමු භූමි දර්ශන චිත්‍රයක් අඳිනකොට ඒකේ ඈත ළඟ සහ ඈත පෙන්වන්න සිද්ධ වෙනවා. එතකොට අවකාශ පර්යාවලෝකනය කියන එක ඇති වෙනවා. ඒ වගේම ඈත දෙයක් ලාවරණයෙන් පෙන්වන්න උත්සාහ කරනවා. ළඟ තියෙන දේවල් තද පැහැයෙන් පෙන්වන්න උත්සාහ කරනවා. ඒක නිසා ඇති වෙනවා වර්ණ පර්යාවලෝකනය කියන එක. ඒ වගේ පර්යාවලෝක ලක්ෂණ පෙන්වනවා. ඒ වගේ බොඩ නැගිලි නිර්මාණය කිරීමේදී පර්යාවලෝකන ලක්ෂණ භාවිතාවෙන් නිසා ඒ સિદ્ધාන්තය වැඩි දියුණු වෙලා තියෙනවා මේ කාලේ.
ඊළඟට කාය ව්‍යුහ ලක්ෂණ අපි කියනවා මිනිස් සිරුරේ තියෙන ඇතුළත සහ බාහිර තියෙන පෙනුම අපිට කියනවා කාය ව්‍යුහ ලක්ෂණ කියලා. උදාහරණයක් විදිහට ඒක ඉංග්‍රීසියෙන් කියන්නේ ඇනටොමි කියලා. අපේ තියෙන ඇට සැකිල්ලේ ස්වභාවය, මාංශ පේශිවල ස්වභාවය තමයි මේ කාලේදී වැඩිපුර ඉස්මතු කරන්න උත්සාහ කරන්නේ. ඊළඟට පරිමාණ ලක්ෂණ. පරිමාණ ලක්ෂණ කියලා කියන්නේ ඉංග්‍රීසියෙන් කියන්නේ ප්‍රොපෝර්ෂන් කියලා අපි දන්නවා. අපි මිනිස් රූපයක් අඳිනකොට හිස වගේ 8 ගුණයක් නැත්නම් 7මාරක් විතර ගන්නවා. ඒක තමයි පරිමාණයේ විදිහට සලකන්නේ. ඒ අතර මුහුණ අපි මුහුණ ගත්තාන් පස්සේ ඒකෙත් තියෙන පරිමාණ ලක්ෂණයක් අපි දන්නවා ඒක සමාන කොටස් තුනකට බෙදලා තමයි අපි ගොඩක් වෙලාවට අඳින්නේ. ඉතින් මෙන්න මේ වගේ පරිමාණ ලක්ෂණත් භාවිතා කරන්න පටන් ගන්නවා මේ කාලේදී. ඊළඟට ග්‍රීක රෝම තේමා සංකේත නැවත ජනප්‍රිය වීම. අපි අර ඉස්සෙල්ලා දැක්ක වීනස් ඉපදීම කියන එක ග්‍රීක රෝම තේමාවක්. ඒක නැවතත් ඇඳපු චිත්‍රයක් මේ කාලේදී. සැන්ඩෝ බෝට්සෙලි කියන ශිල්පියා තමයි මේ කාලේදී පුනර්ජීවන යුගයේදී මේක නැවත ඇඳලා තියෙන්නේ. ඊට පස්සේ ආලේඛ චිත්‍ර කලාව ප්‍රචලිත වීම. ආලේඛ චිත්‍ර කියලා කියන්නේ කෙනෙක්ව ඉස්සරහා තියාගෙන අඳින චිත්‍රයට කියනවා අපි ආලේඛ චිත්‍ර කියලා. මොනාලිසා චිත්‍රය කියන්නේ ආලේඛ චිත්‍රයක්. ඒවට තව නමක් තමයි ප්‍රතිරූප චිත්‍ර. ප්‍රතිරූප චිත්‍රයක් කියන්නේ කාගේ හරි ප්‍රතිරූපය පෙන්වන නැත්නම් ඔහුගේ රුව පෙන්වන සිතුවමක් තමයි ආලේඛ චිත්‍රයක් නැත්නම් ප්‍රතිරූප චිත්‍රයක් කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ දේවල් තමයි පුනරුද්ධ යුගයේදී කලාවේදී දකින්න පුළුවන් පොදු ලක්ෂණ විදියට හඳුන්වන්න පුළුවන්. මේ ටික විභාගයේදී ගොඩක් වෙලාට අහන්න පුළුවන් නිසා මේ මානුෂ්‍යවාදය, පුජ්‍යලවාදය, පරමාදර්ශීවාදය, ස්වාභාවිකවාදය, ඒ වගේම භූමි දර්ශන කලාව දියුණු වීම, කාය ව්‍යුහ ලක්ෂණ ඇනටොමි සහ පරිමාණ ලක්ෂණ දියුණු වීම, පරයාවලෝකන ලක්ෂණ දියුණු වීම, ග්‍රීක රෝම තේමා නැවත ජනප්‍රිය වීම. මෙන්න මේ අංග සියල්ලම ඔබ දැනගෙන ඉන්න ඕන. ඒ චිත්‍රය හරහා නැත්නම් මේ මූර්තිය හරහා ප්‍රකාශ වෙන්නේ මේ කවර ගුණයද කියලා දැනගෙන ඉන්න ඕන. අපි යනවා මේ යුගයේදී බිහි වෙච්ච ප්‍රවීණ ශිල්පීන් 3 දෙනෙක් ඉන්නවා. අපි 11 පන්තිදී සාකච්ඡා කරලා තියෙන එක ගැන. ප්‍රවීණ ශිල්පීන් අතර පළවෙනියා තමයි ප්‍රධාන ශිල්පියා තමයි ලියනාඩෝ ඩා වින්චි. දෙවෙනි එක්කෙනා තමයි මයිකල් ආන්ජලෝ. තුන්වෙනි එක්කෙනා තමයි රෆායල් සෙන්තාසියෝ නැත්නම් රෆායල් සැන්ටි කියලා කියනවා. අපි බලමු මේ 3 දෙනා කොහොමද උන්ගේ නිර්මාණ කොහොමද කියලා අපි බලමු. හරි. අපේ ඊළඟ ප්‍රධාන ශිල්පියා තමයි මේ යුගයේදී බිහි වෙච්ච ලියනාඩෝ ඩා වින්චි. එතකොට ඔබ මේ දකින්නේ ලියනාඩෝ ඩා වින්චිගේ ආලේඛ චිත්‍රයක්. මම කියවනේ ප්‍රතිරූප චිත්‍රයක් කියලා. ආලේඛ චිත්‍රයක් තමයි දකින්නේ. ඔය විසින්ම දිනලාද සිතුවම. එතකොට ලියනාඩෝ ඩා වින්චි කොහෙද මේ යුගයේදී තමයි රෙනෙසාන්ස් යුගයේදී තමයි බිහි මේ ඉපදෙන්නේ. ඉතාලියේ ෆ්ලෝරන්ස් නගරයට ආසන්නව වින්චි කියන ප්‍රදේශයේ වින්චි කියලා කියනවා. ප්‍රදේශයේදී 1452 දී තමයි ඉපදෙලා තියෙන්නේ. ඊට පස්සේ වෙරෝකියෝ කියන ශිල්පියාට තමයි අවුරුදු 17 දී චිත්‍ර ශිල්පය ඉගෙන ගන්නට පටන් ගන්නෙ. මේ ශිල්පියාගේ විශේෂත්වය තමයි ගණිතය, ඉංජිනේරු විද්‍යාව, සංගීතය, ගෘහ නිර්මාණ ශිල්පය, ඒ වගේම සැලසුම් ඩිසයිනින් පැත්තට විශේෂ දක්ෂකම් තියෙන ශිල්පියෙක් විදිහට නම් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙයාගේ නිර්මාණ සඳහා අර මුලින් කිව්වා වගේ ග්‍රීක රෝම කලා නිර්මාණ මූලික ලක්ෂණ යොදාගෙන තියෙන පදනම් වෙලා තියෙනවා. අපිට මේ සිලබස් එකේ තියෙනවා මේ ශිල්පියාගේ නිර්මාණ 3ක්. එකක් තමයි පර්වත මස්තකයේ දේවමෑණියෝ,
ඒක කියන්නේ Virgin of Rocks කියලා. දෙවෙනි එක අවසාන භෝජන සංග්‍රහය The Last Supper කියලා කියනවා. මොනාලිසා සිතුවම්. ඊට අමතරව සිතුවම් ගොඩක් නිර්මාණය කළා තියෙනවා. අපිට සාකච්ඡා කරලා තියෙන්නේ මේ සිතුවම් තුන විතරයි. පළවෙනිම අපි මොනාලිසා චිත්‍රය ගනිමු. මොනාලිසා චිත්‍රය ඔබ මේ දකින්නේ. ඒකේ දන්නවා දැන් ඔබ දන්නවා මේක ආලේඛ චිත්‍රයක්. ආලේඛ චිත්‍රයක් ආලේඛ චිත්‍රයක් කියන්නේ කෙනෙක්ව ඉදිරියේ තබාගෙන අඳින ලද සිතුවමක් විදිහට තමයි සලකන්නේ. තවත් නමක් තමයි ප්‍රතිරූප චිත්‍රය. එතකොට 1503 සිට 1505 කාලයේදී තමයි නිර්මාණය කළ බව සඳහන් වෙන්නේ. මේ පිළිබඳව විවිධ මතවාද තියෙනවා. මේකේ නිරූපණය වන්නේ ශිල්පියාගේ මව කියලා කියනවා තමයි. සමහර අය කියනවා ෆ්‍රැන්සිස්කෝ ජියෝකොන්ඩා කියන ඒ කාලේ හිටපු ව්‍යාපාරිකයෙක්ගේ ලීසා කියන බිරිඳ තමයි මේකේ නිරූපණය වෙන්නේ කියලා අදහස් වෙනවා. නිශ්චිත අදහසක් නැහැ. දැනට පැරිසියේ ලූවර් කෞතුකාගාරයේ තැන්පත් කළ තියෙන්නේ. එතකොට වෙඩි නෝදනි වීදුරුවකින් ආවරණය කරලා තියෙනවා කියලා තමයි සඳහන් වෙන්නේ. එතකොට මේකේ තියෙන විශේෂ ලක්ෂණ මොනවද කියලා අපි බලමු. මොකද මේ වෙන්නේ ත්‍රිකෝණාකාර ආකෘතියක් තුළ තමයි චිත්‍රය නිර්මාණය කළ තියෙන්නේ. ඒ කියන්නේ බාහිර මට්ටමින් ඇඳත් මේ ත්‍රිකෝණාකාර හැඩය මෙහෙම පවතිනවා. එහෙනම් ඒකෙන් පෙන්වන්නේ මෙන්න මේ මොනාලිසා කියන දෘශ්‍ය අරමුණ සංවිධානාත්මකව තමයි නිරූපණය කරන්න උත්සාහ කළා තියෙන්නේ. සැලසුම් සහගතව තමයි මේ චිත්‍රය ඇඳලා තියෙන්නේ. ඒ කියන්නේ ත්‍රිකෝණාකාර ආකෘතියක් එන විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. සිතුවම ගත්තන් පස්සේ තෙල් සායම් වලින් පොප්ලර් ලීයක් මත තමයි ඇඳලා තියෙනවා කියලා සඳහන් වෙන්නේ. එතකොට මේකේ තියෙන විශිෂ්ටම දේ තමයි මෙන්න මේ මූණෙන් පෙනෙන බැල්ම. ඒකට කියනවා ගේස් කියලා. G A Z E කියන බැල්මට කියනවා ගේස් කියලා ඉංග්‍රීසියෙන්. ඒ බැල්ම තුල තියෙන හැඟීම් හැඟීම් තමයි විශිෂ්ටම ප්‍රකාශනයේ විදිහට සැලකන්නේ. ඒක හැඟීම් ගණනාවක සම්මිශ්‍රණයක් විදිහට තමයි සැලකන්නේ. එතකොට තව දෙයක් තමයි මේ චිත්‍රය ඇඳීමේදී භාවිතා කළා තියෙන ඔබට පේන ඇති මේ පැහැදිලි පරිසරයක් තියෙනවා මේ අවට පරිසරය. මේ මූණේ තියෙන ගුප්තමය ස්වභාවය හැඟීම ඉස්මතු කරන්න නැත්නම් තීව්‍ර කරන්න, වැඩි කරන්න මෙන්න මේ පරිසරය තියෙන ලක්ෂණත් හේතු වෙනවා. ඒකේ තියෙන්නේ දැන් උදාහරණයක් විදිහට මෙතන මේ මොනාලිසාගෙන් ප්‍රකාශ වෙන්නේ සුන්දරත්වය කියන එක තමයි ප්‍රකාශ වෙන්නේ. නමුත් පරිසරයේ මෙතන තියෙන කර්කශක හුදකලා පරිසරයක් තමයි තියෙන්නේ දක්වලා තියෙන්නේ. ඒ කියන්නේ සුන්දරත්වය සහ කර්කශක හුදකලාව කියන එක එක්කිනෙකට විරුද්ධ අදහස් දෙකක් එකම තලයක ඇඳලා තියෙනවා. එකම තලයක සුන්දරත්වය සහ කර්කශක හුදකලාව කියන එක ප්‍රතිවිරුද්ධ ලක්ෂණ දෙකක් එකම තලයක ඇඳීම විශේෂ ලක්ෂණය. නිරූපණය කිරීම. ඊළඟට මේකේ ඇඳීමේදී විශේෂ ක්‍රම විදි පාවිච්චි කරලා දෙන අපිට පේනවා ඇති දැන් මේ මූණ පපුව ප්‍රදේශය නැත්නම් අත්ල මේ අත් කොටස් ටික අනිත් සමස්ත මේ කොටස් වලින් ඉස්මතු වෙන විදිය තමයි වර්ණ යොදලා තියෙන්නේ. ඒකට අපි කියනවා කියරස් කියුරෝ කියලා. අඳුර මතින් කොටස් ඉස්මතු කිරීමට අපි කියනවා කියරස් කියුරෝ සිද්ධාන්තය කියලා. ඉතින් මේ සිද්ධාන්තය මේ සඳහා යොදාගෙන තියෙනවා. මේ සිතුවමට ඉහළින් එන ආලෝකයක් පතිත වීම නිසා තමයි මේ පෙනෙන ආකාරයට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඊට පස්සේ වැදගත්ම දේ තමයි මේකේ පාවිච්චි කරන ලියනාඩෝ ඩා වින්චි සදූ ගමන
ක්‍රමවේදය කියන එක. මේකෙන් ප්‍රකාශ වෙන්නේ සමමිතික බැලන්ස් එකක් නැත්නම් සයිමෙට්‍රිකල් බැලන්ස් කියලා කියනවා. මේකේ දකින්න පුළුවන් කියන එකයි මේකෙන් පෙන්වන්නේ. සතු ගමන කියන මේ ක්‍රම ශිල්පය තමයි මෙන්න වර්ණ කිරීමේදී අපිට මේ පේනවා ඇති. අවට පරිසරයේ බොඳ වෙන විදිහට තමයි තියෙන්නේ. මීදුමක් වගේ බොඳ වෙලා තියෙන්නේ. මේ ඇයි බැම මේ හරියට බොඳ වෙලා තියෙන්නේ ෂාප් නැහැ. හරියට ස්ථිර රේඛාවේ දකින්න නැති බොඳ වෙච්ච ස්වරූපයක් තියෙනවා. අන්න ඒකෙන් ත්‍රිමාන බව මැනවින් පෙන්වන ක්‍රමවේදයක් තමයි සතු ගමන කියන මේ ක්‍රම ශිල්පය. එයා මේ ශිල්පීය ක්‍රමයක් විදිහට මේකෙදි පාවිච්චි කරනවා. ත්‍රිමාන බව වගේම සුන්දරත්වය වැඩි වෙන ශිල්පීය ක්‍රමයක් ලෙස මේක පාවිච්චි කරනවා. එතකොට මේ චිත්‍රය ගත්තයින් පස්සේ අපිට කියන්න තියෙන්නේ ආලේඛ චිත්‍රයක් කියන එක ප්‍රධාන වශයෙන් ගණිතමය අනුපාතයන් පාවිච්චි කරලා මේක නිර්මාණය කරන්න උත්සාහ කරලා තියෙනවා. ගණිතමය අනුපාතය මෙතන ත්‍රිකෝණාකාර ආකෘතියනුත් පෙන්නන පරිමාණ ලක්ෂණ මැනමින් පෙන්වලා තියෙනවා. ඒ වගේම කොහොමද ප්‍රොපෝර්ෂන් කියන එක පාවිච්චි කරලා තියෙනවා. භාව නිරූපණය කියන එක විශිෂ්ට විදියටම දක්වලා තියෙන නිසා තමයි මේ චිත්‍රය විශිෂ්ට නිර්මාණයක් විදියට සලකන්නේ. ඒ වගේම පර්යාවලෝක ලක්ෂණක් තියෙනවා. පරිසරය තුලින් අපිට දකින්න පුළුවන් පර්යාවලෝක ලක්ෂණ. මේකේ චිත්‍රය ගත්තන් පස්සේ පෙරබිම, මැදබිම, පසුබිම කියන කොටස් තුනේම හැඩතල එන විදියට විශිෂ්ට සංරචනයක් කරලා තියෙනවා. සංරචනයක් කියලා කියන්නේ හැඩතල ගොනු කිරීමක් තමයි තියෙන්නේ. උසස් ලෙස හැඩතල ගොනු කිරීමක් තියෙනවා. ඒක මේව තමයි විශේෂ ලක්ෂණ විදියට සලකන්න පුළුවන්. හරි මීට කලින් අපි දැකපු අර මොනාලිසා චිත්‍රයෙන් ප්‍රකාශ වෙන්නේ පුජ්‍යලවාදී ලක්ෂණ තමයි ප්‍රකාශ වෙන්නේ. ඊළඟට අපි මේ දැන් සාකච්ඡා කරන්නේ අවසාන භෝජන සංග්‍රහය කියන සිතුවම. ඩා වින්චිගේ විශිෂ්ටම නිර්මාණයක් විදිහට සලකන්නේ මේක. මේකේ පෙන්වන්නේ මොකක්ද? තේමා වෙලා තියෙන්නේ මොකක්ද? යේසුස් වහන්සේ සහ ගෝලයන් 12 දෙනෙක් ඉන්නවා. යේසුස් වහන්සේ මියන්නට පෙර දින රාත්‍රියේදී ඒ ගෝලයන් 12 දෙනා එක්ක ඇඳවලා පොඩි සංග්‍රහයක් ලබා දෙනවා උන්ට. ඒ ලබා දීලා ඒ සංග්‍රහයේදී ලබා දෙන්නේ රොටි සහ වයින්. රොටි කෑල්ලක් මේ ගෝලයන් 12 දෙනාට කඩා දීලා කියනවා යේසුස් වහන්සේ මේ තියෙන මගේ මස් ඒන් කොටසක් ඔබ සියලු දෙනාම අනුභව කරන්න කියලා කියනවා. ඊට පස්සේ ගෝලය බලනවා මේ මොකද්ද මේ කියන්නේ කියලා. ඊට පස්සේ වයින් අරගෙන වයින් රතු පාටයි නිදි වලින් පෙරන පානයක් නිසා වයින් කොටසක් හැමෝටම බෙදා දීලා කියනවා මේ මගේ රුධිරයයි. ඔබයින් කොටසක් පානය කරන්න කියලා කියනවා. මේ වෙලාවේ ගෝලය ටික තුෂ්ණිම්භූත වෙලා බලන් ඉන්නවා. ඊට පස්සේ කියනවා ඔබලාගෙන් එක්කෙනෙක් මාව පාවා දෙන්නේය. ඒ නිසා මට මිය යන්නට සිදුවේ කියලා කියන ප්‍රකාශයක් කරනවා. ඒ වෙලාවේදී මේ ගෝලය 12 දෙනා ඊටාම කලබලයටපත් වෙලා කවුද මේ පාවා දීම කරන්න කියලා විමසන අවස්ථාවක් තමයි තියෙන්නේ. ඒකෙන් නාට්‍යානුසාරී ස්වභාවයක් තමයි මේ පෙන්눔 කරන්නේ. පාවා දෙන ජුදාස් කියන ගෝලය තමයි ඉන්නේ. ජුදාස් තමයි පාවා දීම කරන්නේ. ඒ රටේ පිලායත් කියන රජතුමාට ගිහිල්ලා මේ තමන්ගේ ගුරුවරයා කැරලිකාරයෙක් කියලා බොරු කියලා ඔහුගෙන් තෑගි මුදල් ලබා ගන්නවා. එහෙම කළා තමයි මේ ඇවිල්ලා මේ සාදයට වාඩි වෙලා ඉන්නේ ජුදාස්. එතකොට මේ චිත්‍රය ගත්තන් පස්සේ තාක්ෂණික ක්‍රම ගොඩාරයක් යොදාගෙන තියෙන මේ චිත්‍රය අඳින්න. සාමාන්‍යයෙන් ශාන්ත මරියා ඩෙලාග්‍රේසි කියන තාපසාරාමේ බිත්තියක තමයි ඇඳලා තියෙන්නේ. අඩි 25ක් දිගයි. අඩි 19ක් පළලට තමයි ඇඳලා තියෙන්නේ. තෙල් සායම් වලින් ටෙම්පරා ක්‍රමයට. ටෙම්පරා ක්‍රමය කියලා කියන්නේ කුඩු සායම් වලට තෙල්
මිශ්‍ර කළා ඇඳීමේ ක්‍රමය. තෙල් වලින් තමයි දිය කරන්නේ. එතකොට කුඩු සායම් තමයි පාවිච්චි කරලා තියෙන්නේ. ඒවෙන් ඇඳීමේ ශිල්පයේ ක්‍රමය තමයි ටෙම්පරා ක්‍රමය කියලා කියන්නේ. එතකොට ෆ්‍රෙස්කෝ සීකෝ ගණයට තමයි ඇති වෙන්නේ. කියන්නේ වියලි බදාම මතනේ ඇඳලා තියෙන්නේ. වියලි බදාම මත ඇඳිනකොට අපි කියනවා ෆ්‍රෙස්කෝ සීකෝ ශිල්පීය ක්‍රමය කියලා. එතකොට වලින් 12 දෙනා ඉන්න මෙතන තියෙනවා මේ කාණ්ඩ කළා තියෙන 3 දෙනා බැගින් මෙතන 3 දෙනෙක් ඉන්නවා. මෙතනත් 3 දෙනෙක් ඉන්නවා. කාණ්ඩ 4කට වෙන් කළා තියෙන මේ ගෝලය. අපිට පේන ඇති මේ කාණ්ඩ 4ක් තියෙනවා. එතකොට ජේස්තුමා මැද ඉන්නවා. හරියටම චිත්‍රයේ මැදගතව ඉන්නේ. එතකොට ජේස්තුමාගේ හිස අර පරයාලෝකනේ මේ අපි අඳින වෙනීෂියන් පොයින්ට් සංහත ලක්ෂ්‍ය පීඨවල තියෙන්නේ ජේස්තුමාගේ හිස මත. මේ හිස මත එකකින් වීදන රේඛා අනුව තමයි පරයාලෝක ලක්ෂණ ඇති වෙන විදිහට තමයි මේ චිත්‍රය නිර්මාණය කරලා තියෙන්නේ. ඒකෙන් මොකද වෙන්නේ? ජේස්තුමා අපේ ඇහැට කෙලින්ම අවධානය ලක් වෙන්නේ ජේස්තුමාගේ චරිතය. ඒක සංවිධානාත්මක ලෙස තමයි මේ චිත්‍රය නිර්මාණය කරලා තියෙන්නේ. අපිට එකවර පේන්නේ නැහැ ඒක. ඒක පැහැදිලි කරගන්න පුළුවන් ඊළඟ චිත්‍රයේදී මේ තින්නේ ඒ ගෝලංග නම් සහිතව මෙන්න මේකෙන් පේනවා අපිට පේන ඇති ජේස්තුමාගේ හිස තමයි සංහත ලක්ෂ්‍ය විදිහට අරගෙන රේඛීය පරයාලෝකනය අනුව මේ සිතුවම නිර්මාණය කරලා තින්නේ. මේ ශාලාවේ දොරටු මේ රේඛීය පරයාලෝකන එකතු වෙන විදිහ තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඒ නිසා ජේස්තුමාගේ චරිතය සමමිතික විදිය මධ්‍ය ලක්ෂයේ පිටවල තමයි තියෙන්නේ. ඒ නිසා ජේස්තුමාගේ චරිතය අපිට එකවරම ඇහැට ග්‍රහණය වෙනවා. හරි. දැන් පරයාලෝක ලක්ෂණ විශිෂ්ට විදියට යොදාගෙන තියෙනවා. සිවිලි මේ හැඩ මේ හැම එකක්ම නිර්මාණය කරලා තියෙන්නේ මෙතන හිස මධ්‍ය ලක්ෂයේ විදියට නැත්නම් සංහත ලක්ෂයේ විදියට අරගෙන තමයි නිර්මාණය කරලා තියෙන්නේ. එතකොට මේ චිත්‍රයේ කැරස්කියුරෝ කියන સિદ્ધාන්තය දාගලා තියෙනවා. මොකද්ද කැරස්කියුරෝ කියලා කියන්නේ? අඳුර තුලින් අදාළ මේ තේමාව නැත්නම් ප්‍රධාන චරිත ඉස්මතු කිරීමේ ක්‍රමවේදය. පරිසරයේ කොටස් අඳුර කළා අදාළ චරිත අඳුර තුලින් ඉස්මතු කිරීමේ ක්‍රමවේදය තමයි කැරස්කියුරෝ කියලා කියන්නේ. ඊට පස්සේ මේකේදී මානවවාදී ලක්ෂණ දකින්න පුළුවන්. මානවවාදී ලක්ෂණ කියන්නේ ජේස්තුමා සාමාන්‍ය දේවත්වයෙන් සලකන නිසා හිස වටා රශ්මි මාලාවක් ගොඩක් කළාට වෙනත් ශිල්පීන් යොදනවා. නමුත් මේ කාලේදී එහෙම යොදලා නැහැ. ජේස්තුමා ඇඳලා තියෙන්නේ සාමාන්‍ය මිනිස්සෙක් විදියට. ඒ නිසා එකෙන් ප්‍රකාශ වෙන්නේ මානවවාදී ලක්ෂණ. මිනිස් චරිතයේ ස්වභාවයට අනුව තමයි නිර්මාණය කළ තියෙන්නේ. මේකේ තියෙන විශිෂ්ටම දේ තමයි හැඟීම් ප්‍රකාශනය කියන්නේ. හැඟීම් ප්‍රකාශනය කියන්නේ එක එක චරිතවල දැන් මේ විමසිලිමත් බව, පුදුමය, විස්මය මේ ආදී ලක්ෂණ මේ ගෝලයන්ගේ මූණ වලින් ඉස්මතු වෙලා පේන මැනවින් යේසුස් වහන්සේ අර ප්‍රකාශ කිරීමත් සමගම ඇතිවෙච්ච ස්වභාවය ඊටාම තාත්වික ස්වරූපයෙන් නිර්මාණය කරලා තිබෙනවා. ඒක තමයි වැදගත්ම දේ. ඒ වගේම සමමිතික බැලන්ස් එකක් තියෙනවා. මධ්‍ය ලක්ෂණ මෙහෙම රේඛාවගේ මෙහෙම කෙලිම බෙදුවොත් එහෙම දෙපැත්තට සමානම කොටස් දෙකකට බෙදෙන විදිහ තමයි සමමිතික ලෙස මේක තුලනය කරලා තියෙනවා. සයිමෙට්‍රිකල් බැලන්ස් එකක් තියෙන චිත්‍රයක් විදිහට සලකන්න පුළුවන්. අපි ඊළඟට සාකච්ඡා කරන්නේ ලියනාඩෝ ඩා වින්චිගේ ඊළඟ නිර්මාණය අපිට අදාළ සිලබස් එකට අදාළ ඒක තමයි ගිරිඅරණෙහි කන්‍යා මෞතුමිය කියන සිතුවම. මේක තවත් නමකින් හඳුන්වනවා පර්වත මස්තකයේ දේවමෑණියෝ කියලා. පර්වත මස්තකයේ දේවමෑණියෝ කියලා හඳුන්වනවා. එතකොට මේකේ තියෙන චරිත මේකේ සිතුවම් දෙකක් තියෙනවා. මේ සිතුවම තියෙන්නේ පැරිසියේ ලුවර් කෞතුකාගාරයේ එකම විදියට ඇඳපු සිතුවම් දෙකක්. මේක තියෙන්නේ ලන්ඩන් කෞතුකාගාරයේ ඩා වින්චි ඇඳපු සිතුවම් දෙකක් තියෙනවා.
එකම මාතෘකාව යටතේ. එතකොට අපිට සිලබස් එකේ තියෙන මේ පැරිසිය ලූවර් කෞතුකාගාරයේ සිතුවම් තමයි දීලා තියෙන්නේ. මේ ඉන්නේ ජේසු බිලිඳා කුරුස්සයක් තියෙන ලී වලින් හදපු කුරුස්සයක් දරාගෙන ඉන්නවා. මේ ඉන්නේ මරියතුමිය දේවදූතියක් ඉන්න මේ කාන්තා රූපෙන් දක්වන්නේ දේවදූතිය. මෙතනින් සාන්ත ජෝන් කියන බිලිඳා දක්වලා තියෙනවා. එතකොට මේ චිත්‍රය නිර්මාණය කිරීමේදී ඩාවින්චිගේ මම මුලින්ම කිව්වා මේ දෘශ්‍යාරමුණු සංවිධානාත්මකව පෙළගැස්වීමක් දකින්න පුළුවන්. මේකෙදිත් අර ත්‍රිකෝණාකාර සම්පින්ඩනය තියෙනවා. ත්‍රිකෝණයක් ඇතුළත මේ සියලුම රූප ගොනු කරලා තියෙනවා. මේ විදිහට පැහැදිලි නැති. මෙහෙම බැලුවත් ත්‍රිකෝණයක් තියෙනවා. මෙහෙම බැලුවත් ත්‍රිකෝණයක් දකින්න පුළුවන්. එතකොට ත්‍රිකෝණාකාර සම්පින්ඩනයේ ඔහුගේ චිත්‍රවල ගොඩක් මොනාලිසා වලක් තියෙනවා නේද? දකින්න පුළුවන් මේ චිත්‍රය තුලක් තියෙනවා. ඒ දෘශ්‍ය අරමුණු සංවිධානාත්මක පෙළ ගැස්වීමක් මේකේ දකින්න පුළුවන්. ඊළඟට ඔහු යොදාගත් සිද්ධාන්ත ටික. මොනවද සිද්ධාන්ත ටික? මම ඉස්සෙල්ලා කිව්වා අඳුර තුලින් අදාළ චරිත ඉස්මතු කිරීමේ ක්‍රමවේදයට අපි කියනවා කියාරස් කියුරෝ කියලා. අඳුරෙන් මේ චරිත වෙන් කළ දක්වන්න වර්ණ භාවිතා කරන ඒකට තමයි අපි කියන්නේ කියාරස් කියුරෝ කියලා. ඉතින් මේ સિદ્ધාන්තය පැනමින් යොදාගත් එකක් බවට පේනවා. ඊට පස්සේ මේකෙත් මානවවාදී ස්වරූපයක් තමයි දකින්න පුළුවන්. මානවවාදී කියලා කියන්නේ දෙවියන්ගේ ස්වරූපයෙන් නෙවෙයි මේ ජේසු බිලිඳා දක්වලා තියෙන්නේ. සමහර වෙන රැස්වලක් දක්වන මේකේ එහෙම නැහැ. සාමාන්‍ය විදිහට තමයි දක්වලා තියෙන්නේ. සාමාන්‍ය බිලිඳෙක් විදිහට තමයි දක්වලා තියෙන්නේ. දැන් චිත්‍රවල මරියතුමිය වටා රැස්වලක් තියෙනවා. යොදනවා ඒ දිව්‍යමය ස්වභාවය දක්වන්න. නමුත් මේකේ එහෙම නැහැ දේවවාදී ලක්ෂණ බැහැර කරලා සාමාන්‍ය මනුෂ්‍යයන් විදිහට දක්වලා තියෙන්නේ. ඒ නිසා මානවවාදී ලක්ෂණ පැහැදිලිව පෙනෙන චිත්‍රයක්. එතකොට ඊළඟට ඊටම වැදගත් මේ තෙල් සෑම් වලින් ඇඳලා තියෙන්නේ කැන්වස් එකක් මත. එතකොට මරියතුමියගෙන් මාතෘත්වය මෞසෙනෙහස කරුණාව ප්‍රකාශ වෙනවා. ඒ වගේම බිලිඳාගෙන් මේ බිලිඳු චරිත වලින් මෘදු බව මොළකැටි බව ප්‍රකාශ වෙනවා. බිලිඳු දරුවන්ගේ ස්වභාවය මාංශ පේශී වල ස්වභාවය පිරිපුන් බව පෘෂ්ටිමත් භාවය ප්‍රකාශ වෙනවා. එතකොට තවත් යදනෝන් සදූ ගමන තාක්ෂණ ක්‍රමවේදය යදනවා. මම කිව්වා අර මීදුමක් වගේ බොඳ වෙලා යන විදියට වර්ණ යෙදීම කියනවා සදූ ගමන තාක්ෂණ වේදය කියලා. තාක්ෂණය ඒ තාක්ෂණයේදී යොදාගෙන තියෙනවා ත්‍රිමාන බව වැඩියෙන් ඉස්මතු කරන්න එක හේතු වෙලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ බාහිර පරිසරය ගත්තන් පස්සේ කාල්පනික පරිසරයක් තියෙනවා. මේ වගේ පරිසරයක් අපිට දකින්න නැහැ. සැබෑ ලෝකේ දකින්න නැහැ. කාල්පනිකයි. මේකෙන් පෙන්නනවා ජේසුතුමාගේ ජීවිතය මේ පර්වත වගේ කර්කශක දෙයක් විදිය තමයි සංකේතවත් කිරීමක් තමයි තියෙන්නේ. එතන එකකින් අපි මේ කොටසෙන් ඇත්තටම පෙන්නන්නේ අයිඩියලිසම් කියන එක. අයිඩියලිසම් කියන්නේ පරමාදර්ශවාදය කියන එකයි. දෘශ්‍යාරමුණු චිත්‍රයට ගැළපෙන විදියට පෙළ ගැස්සලා තියෙන චිත්‍රයක් තමයි මේක තියෙන්නේ. චිත්‍රයේ තේමාවට ගැළපෙන විදියට අදහසක් ප්‍රකාශන විදිය තමයි මේ අරමුණු මේ පසුබිම් කොටස යොදලා තියෙන්නේ. ඒක නිසා තමයි පරමාදර්ශීවාදය කියන එක මේකෙන් පෙන්වනවා කියලා අපිට ප්‍රකාශ කරන්න පුළුවන් වෙන්නේ. එතකොට මෙන්න මේ මෙතනින් මේ ගුහාවක් තුලින් ආලෝකය එන වගේ මේක පැහැදිලිව පෙනෙන මේ චිත්‍රේ ආලෝකයක් මේ විතර වැටෙනවා. ඒකින් පෙන්වන්නේ මේ ආලෝකයෙන් තුලින් සංකේතවත් වන්නේ දිව්‍යමය ආලෝකයක් මේ තුල මේ චරිත කෙරෙහි වැටෙන විදිය තමයි නිර්මාණය කළා තියෙන්නේ. එතකොට මේ චරිත හතරම ඉහළින් එන ආලෝකයක් නිසා තමයි ආලෝකය වෙලා තියෙන්නේ. ඉස්මතු වෙලා තියෙන්නේ.
මෙතනින් තියෙන වෙනම ආලෝකයක් ඒ තුලින් අර දිව්‍යමය ස්වභාවයේ සංකේතවත් වීම ප්‍රකාශ වෙනවා. ඒතකොට මේ බාහිර පරිසරයෙන් කාල්පනික පරිසරයක් නැත්නම් අපි කියන ෆැන්ටසි කියලා. කාල්පනික පරිසරයක් තමයි නිර්මාණය වෙලා තියෙන්නේ. මේ එකක් තාත්වික ලෝකේ දකින්න පුළුවන් නැහැ. දකින්න පුළුවන් වෙන්නේ නැහැ. මේ කොටස් ටික තමයි ඊටම වැදගත් එක. ඊට පස්සේ තෙල් සායම් වලින් කැන්වස් එක මත තමයි නිර්මාණය සිදු කරලා තියෙන බව ප්‍රකාශ වෙන්නේ. අර්ධ කවාකාර ආකෘතියක් ඇතුලේ තමයි චිතුවම නිර්මාණය කරලා තියෙන්නේ. මේක මානුෂ්‍යවාදය වගේම පරමාදර්ශීවාදය ප්‍රකාශ කරන චිත්‍රයක් බවට නම් කරන්නට පුළුවන්. මේ චිත්‍රෙත් අපිට බලන්න පුළුවන් ත්‍රිකෝණාකාර සම්පින්ඩනය දකින්න පුළුවන්. ත්‍රිකෝණාකාර ආකෘතියක් ඇතුලේ තමයි හදලා තියෙන්නේ. ඔහුගේ විශේෂ තාක්ෂණික ක්‍රමයක් ඒක ත්‍රිකෝණාකාර සම්පින්ඩනය. ඩාවින්චි හදපු කටුසටහන් කීපයක් දකින්න පුළුවන්. මේ බලන්න කටුසටහන් වුණත් තාම තාත්විකව මේ කොටස් හදපු විදිය. ඩාවින්චි කාය විවච්ඡේද ශිල්පය නැත්නම් මිනිස්සුගේ තියෙන සැබෑ තත්ත්වය අධ්‍යයනය කිරීම සඳහා මෘත ශරීරාගාර වලට ගිහිල්ලා ඒ මල සිරුරු කපලා ඒ කොටස් ඇඳපු කටුසටහන් පිටපත් තමයි මේ දකින්න පුළුවන් වෙන්නේ. ඇත්තම විදිය අවබෝධ කරගන්න ඔව් ඉතාම කැපවීමෙන් කටයුතු කළා කියන එක සාක්ෂියක් වෙලා තියෙනවා මේවා. ඒතර කටුසටහන් තමයි වෙන්නේ. ඔහු විශේෂයෙන්ම සැලසුම් ශිල්පය සඳහා ප්‍රවීණත්වයක් දැක්වූ ශිල්පියෙක්. විශේෂයෙන්ම මේ යුද්ධ උපකරණ නිර්මාණය කිරීමේදී මුල් සැලසුම් ඇඳලා තියෙන්නේ ඩාවින්චි විසින්. මේ දුම්නකින් ඊතල විදිමින් යොදන යුද අවියක් විදිහට තමයි මේ නිර්මාණය කරලා තියෙන්නේ. යුද ටැංකියක මුල්ම සැලැස්ම නිර්මාණය කළ ඩාවින්චි මේ තියෙන ඒ පිළිබඳ යාන්ත්‍රික කොටස් ඇඳපු විදිය සහ ඒ ක්‍රියාකාරී වෙන විදිය ඇඳපුලා තියෙනවා. මෙතනත් පෙන්වන්නේ යුද උපකරණයක් නිර්මාණය කරන ආකාරය. මෙත් ඒකමයි. ඒ වගේම වාස්තු විද්‍යා නිර්මාණ ප්‍රොජෙක්ට් කරන ඇති ව්‍යාපෘතියක් විදිහට කොහොමද සැලසුම් කරන්න කියලා නිර්මාණය කළා තියෙනවා. ඉහළ ආකාශයේ ඉගිලෙන්නට විවිධ උපක්‍රම තාක්ෂණික ක්‍රම යොදාගලා තියෙනවා. ඒ සඳහා කටුසටහන් ඇඳලා තියෙනවා. මේ තියෙන්නේ හෙලිකොප්ටරයක නැත්නම් මේ ගුවන් යානයක මූලික සැකැස්මක් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. සුළං බලය ප්‍රයෝජනයට අරගෙන යමක් ඉස්සන්න ඔසවා තබන්න කරන තාක්ෂණ ක්‍රමයක්. ඒ වගේම විවිධ තාක්ෂණික උපකරණ නිර්මාණය කරන්න සැලසුම් කරලා තියෙනවා. හරි දැන් අපි දැක්කා නිර්මාණ තුනයි ඩාවින්චිට අදාළ වෙන්නේ අපිට තියෙන්නේ. ඊට අමතරව නිර්මාණ කීපයක් අපි දැක්කා. අපි මෙතනදී අවසානයේදී ලියා ගන්න ඕන ඩාවින්චිගේ තියෙන සිතුවම් නිර්මාණවල තියෙන විශිෂ්ට නැත්නම් පොදු ලක්ෂණ මොනවද විශේෂ ලක්ෂණ මොනවද කියලා ලියා ගන්න අනුමාත්‍රකාවක් විදියට. අපි දැක්ක පළවෙනි එක තමයි අංක 1 දාලා ලියන්න ඕනේ. දෘශ්‍ය අරමුණු සැලසුම් සහගත ලෙස නැත්නම් සංවිධානාත්මකව නිර්මාණය කළ තියෙන යොදලා තියෙන. පළවෙනි එක තමයි දෘශ්‍ය අරමුණු සැලසුම් සහගත ලෙස එහෙම නැත්නම් සංවිධානාත්මකව යොදා ගැනීම. ඊළඟ දෙවෙනි එක තමයි ගණිතමය අනුපාතයක් අනුව සිතුවම් නිර්මාණය කිරීම. ඒක වරහානේ ඕනනම් ලියන්න. ත්‍රිකෝණාකාර සම්පින්ඩනය තුල තමයි ගොඩක් වෙලාවට සිතුවම් නිර්මාණය කරලා තියෙන. ඒක ගණිතමය අනුපාතයක් අනුව තමයි පාවිච්චි කරලා තියෙන්නේ. තුන්වෙනි වැදගත් පොදු විශේෂ ලක්ෂණය තමයි කාය විවච්ඡේද ලක්ෂණ. නැත්නම් මිනිස් සිරුරේ සැබෑ ස්වરૂපය.
සිතුවම් සඳහා යොදා ගැනීම. ඒ වගේම මෙතෙන්ටම ලියන්න පුළුවන් පරිමාණ ලක්ෂණ නිවැරදිව යොදා ගැනීම කියන එක ඩා වින්චිගේ චිත්‍රවල දකින්න පුළුවන් විශේෂ ලක්ෂණයක්. ඊළඟට භාව නිරූපණයේ දක්ෂතාවය. භාව නිරූපණය කියලා කියන්නේ හැඟීම් ප්‍රකාශනයේ දක්ෂතාවය. අපි ඒක දැක්කා. ඒ සිතුවම් තුනෙන් එකක් ප්‍රධාන වශයෙන්ම මොනාලිසා චිත්‍රයේ තියෙන විශිෂ්ට භාවයමේ හැඟීම් ප්‍රකාශනයක් තියෙනවා. ඒ වගේම අවසන් රාත්‍රී භෝජන සිදුවීමෙත් මේ බව දකින්න පුළුවන්. ඊළඟට තාක්ෂණික ක්‍රමයක් විදිහට වැව පාවිච්චි කරනවා අඳුර තුලින් අදාළ චරිත ඉස්මතු කිරීමේ ක්‍රමවේදයකට අපි කියනවා කියරස් ශිල්පීය ක්‍රමය භාවිතා කිරීම. ඒකට කියන්නේ සාමාන්‍ය තේරුම තමයි අඳුර මතින් ආලෝකය තීව්‍ර කර දැක්වීම. ආලෝකය ඉස්මතු කර දැක්වීම. ඊළඟට සාදු ගමන ශිල්පීය ක්‍රමය. සාදු ගමන ශිල්පීය ක්‍රමය කියලා කියන්නේ වර්ණ මිශ්‍ර කිරීමේදී බොඳ වී යන ආකාරයට මීදුමක් වැනි ආකාරයට වර්ණ යෙදීම තමයි සාදු ගමන තාක්ෂණික ක්‍රමයේ ස්වરૂපය. ඒ නිසා මෙන්න මේ ලක්ෂණ ටික ඉතාම වැදගත්. මේ චිත්‍ර මේ තුනම අපිට අගයන්න තියෙන අගීම් කරන්න තියෙන නැත්නම් ලියන්න තියෙන චිත්‍ර තුන ගැන සඳහන් කිරීමේදී මෙන්න මේ කියපු විශේෂ ලක්ෂණ ටික විශේෂයෙන් සඳහන් වුණොත් ඔබට ලැබෙන ලකුණු ප්‍රමාණය අඩුවීමක් වෙන්නේ නැහැ. විශේෂයෙන්ම මේ ලකුණු ටික ලැබෙනවමයි. නිසා මේ කොටස් ඔස්සේ මේ චිත්‍ර තුන පිළිබඳ විමර්ශනයක් නැත්නම් විචාරයක් කරන්න කියන එක තමයි කියන්න තියෙන්නේ. ඊළඟට පුනරුද්දෝගයේ බී වෙච්ච විශිෂ්ටම ශිල්පියෙක් තමයි මයිකල් ආන්ජලෝ කියලා කියන්නේ. මයිකල් ආන්ජලෝ තමයි ඔබ මේ දකින්නේ. එතකොට ඔහු චිත්‍ර ශිල්පයට වගේම මූර්ති ශිල්පයටත් එකසේම දක්ෂ ශිල්පියෙක් විදිහට සලකනවා. 1495 තමයි ඉපදිලා තියෙන්නේ. ෆ්ලෝරන්ස් නුවරට ආසන්න ඉතාලියේ ෆ්ලෝරන්ස් නුවරට ආසන්න කාසල් කැප්‍රිස් කියන නගරේ 975 තමයි ඉපදිලා තියෙන්නේ. කාසල් කැප්‍රිස් නම් ස්ථානයේදී. ඒ වගේම චිත්‍ර විතරක් නෙවෙයි මූර්ති කැටයම් වාස්තු විද්‍යාව කියන්නේ ගෘහ නිර්මාණ. ඔහුගේ විශිෂ්ටම ගෘහ නිර්මාණයක් තමයි ශාන්ත පීතර බැසලිකාව කියන එක පල්ලිය. ඒක නම් උදාහරණයක් විදිහට ලියන්න පුළුවන්. විශිෂ්ට නිර්මාණ ශිල්පියෙක් විදිහට සලකනවා. ඒ වගේම මේ ඔහු කවියෙක් විදිහට සලකනවා. කවි 300ක් පමණ නිර්මාණය කළ බව සඳහන් වෙනවා. මේ ආකාරයේ විශිෂ්ට ගණයේ නිර්මාණ ශිල්පියෙක් තමයි මයිකල් ආන්ජලෝ කියලා කියන්නේ. මේ ශිල්පියා ගොඩක් අයට මූර්ති කලාවට තමයි වැඩි දක්ෂතාවයක් වගේම කැමැත්තක් දැක්ුවේ. ඒ නිසා ඔහු කියනවා දෘශ්‍ය කලාවේ මූලික කේන්ද්‍රය වෙන්නේ මූර්ති කලාවයි කියලා ඔහු හඳුන්වනවා. ඒ කියන්නේ චිත්‍රයටත් වඩා ඔහු කැමැති වෙලා තින්නේ මූර්ති වලට. ඒ නිසා තමයි එහෙම කිව්වේ දෘශ්‍ය කලාවේ මූලික කේන්ද්‍රය වන්නේ මූර්ති කලාවයි කියලා ප්‍රකාශ කරලා තියෙනවා. මේදී මිනිස් සිරුර තමයි ප්‍රධාන ප්‍රකාශන මාධ්‍ය විදිහට යොදාගන්නේ. ඒ කියන්නේ චිත්‍රයෙන්ද මූර්තියක් නිර්මාණය කරත් ප්‍රධාන ප්‍රකාශන මාධ්‍ය විදිහට භාවිතා කරන්නේ මිනිස් රූපය. ඒ වගේම ඒ මිනිස් රූපයේ තියෙන කාය විවච්ඡේද කියන්නේ තාත්වික ස්වરૂපය වගේම මාංශ පේශීවල හැඩතල ඊටාම තාත්වික වගේම අතිශෝක්තියෙන් දක්වන. අතිශෝක්තියෙන් කියන්නේ ටිකක් වැඩිපුරම ඉස්මතු කරලා දක්වන. ඒක තමයි ඔබේ ලක්ෂණ දකින්න ඔබේ තුල දකින්න පුළුවන් ලක්ෂණ. ඊට පස්සේ මේ ශිල්පියා විවිධ ශිල්පීන් යටතේ
චිත්‍ර ශිල්පය වගේ මූර්ති ශිල්පයක් හදාරලා තියෙනවා. පළවෙනිම උරුබිනෝ කියන ශිල්පියාට චිත්‍ර ශිල්පය හදාරලා තියෙන කුඩා කාලයේදී ඒ වගේම අවුරුදු 13 දී ඩොමිනිකෝ ගිල්ඩියෝ කියන ශිල්පියාට නිර්මාණ හදාරලා තියෙනවා. ඊට පස්සේ තුන්වෙනි වරට ගියෝවානි කියලා ශිල්පියාට නිර්මාණ හදාරලා තියෙනවා. ඒ වගේම බර්ටෝල්ඩෝ කියලා මූර්ති ශිල්පියෙක් යටතේ මූර්ති නිර්මාණ කලාව පිළිබඳ හදාරලා තියෙනවා. එතකොට මොහුගේ නිර්මාණ රාශියක් තියෙනවා. ඉතින් අපිට අපේ සිලබස් එක තියෙන්නේ මූර්ති නිර්මාණ 3ක් තියෙනවා. පේටා කියන මූර්තිය, ඒ වගේම ඩේවිඩ් කියන මූර්තිය, ඊළඟට මොසෙස් කියන මූර්ති 3යි. ඊට පස්සේ සිස්ටයින් දේවමැදුරේ තියෙන සිතුවම් කීපයකුයි අපිට සිලබස් එකට අදාළ වෙනවා. ඊට අමතරව ඔබ දකිනවා මෙතන මිය යන වහලා, කැරලිකාර වහලා, දෙවනි ජුලියස් පාප්තුමාගේ සෝන්ගය, රෝගස්සි මරියතුමිය කියලා තවත් නිර්මාණ ගොඩක් තියෙනවා. මීටත් අමතරව තියෙන ගොඩක් ඒ පිළිබඳවත් අපිට බලා ගන්න පුළුවන්, අදාරන්න පුළුවන්. අපිට මුලින්ම මේ සිලබස් එකේ තියෙන්නේ මේ මූර්ති 3 පමණයි හැබැයි. ඊට අමතරව සිස්ටයින් දේවමැදුරේ සිතුවම් 2ක් තියෙනවා අදාරන්න. මේ දකින්නේ ඉතාලියේ රෝමේ වතිකානු නුවර තියෙන සිස්ටයින් කියන දේවමැදුර. සිස්ටයින් දේවමැදුරේ මේ සීලිම වගේම මේ අල්තාරයේ පිටුපස විශාල බිත්තිය, මේ තියෙන අල්තාරය කියන පූජාසනය කියන දැක්ක පූජකතුමා මෙතනදී තමයි දේවමයන් පවත්වන්නේ. ඊට පිටුපස විශාල බිත්තිය, විශාලම චිත්‍රයක් තියෙන එක තමයි අපි දන්නේ අවසාන නිශ්චය කියලා සිතුවම. ඊට අමතරව සිස්ටයින් දේවමැදුරේ සීලිම කොටසේ තියෙන ලෝකෝපත්ති කතාව, ලෝකයේ උපත පිළිබඳ කතාව සිතුවම් කරලා තිනවා. ක්‍රිස්තියානි බයිබලයේ සඳහන් ආකාරයට ලෝකය හැදුනේ, මැවුනේ කොහොමද, මැවුවේ කවුරුන්ද, ඒ කෙසේද කියලා මේ සීලිම කොටසේ ඇඳලා තියෙනවා. ඔබ මේ දකින්නේ සිස්ටයින් දේවමැදුරේ තියෙන සිතුවම් තිබෙන විදිය. සීලිම කොටසේ තියෙන සිතුවම් ටික තමයි වෙනම දකින්නේ. අපේ සිලබස් එකේ තියෙන වැදගත්ම චිත්‍රයක් තමයි මේ සිස්ටයින් දේවමැදුරේ තියෙන අවසාන විනිශ්චය කියන සිතුවම. ලාස්ට් ජජ්මන්ට් කියලා ප්‍රකාශ වෙන ඉංග්‍රීසියෙන්. එතකොට මේකේ තියෙන්නේ ක්‍රිස්තියානි බයිබලයේ එන ප්‍රධාන සිද්ධියක්. ඒකේ මොකද්ද වෙන්නේ? ඒකේ විශේෂත්වය තමයි ලෝක 3ක් දක්වනවා. ලෝක 3ක් කියන්නේ මනුෂ්‍ය ලෝකයේ තමයි මේ පල්ලෙහැම දක්වන්නේ. ඊට පස්සේ මේ මැද කොටසේ තියෙන්නේ පරලෝක කියන කොටස. ඊළඟට එතනින් ඉහළ කොටස දිව්‍ය ලෝකයේ කියන නැත්නම් ස්වර්ගය කියන එක සංකේතවත් කරලා තියෙනවා. මේ තීරුවෙන් දිව්‍ය ලෝකය, මේ තීරුවෙන් පරලොව, මේ තීරුවෙන් අටම තීරුවෙන් මනුෂ්‍ය ලෝකය සංකේතවත් වෙනවා. එකම තලයක ලෝක 3ක් නිර්මාණය කිරීම විශේෂ ලක්ෂණයක් විදිහට සැලකනවා. එතකොට මේකේ ප්‍රධානම චරිතයේ විදිහට ප්‍රධානත්වය ලැබෙන්නේ ජේසුතුමාගේ චරිතය. ඔබ මේ දකින්නේ ජේසුතුමාගේ චරිතය. මේ තින්නේ ඒකමයි. ඒක නිර්මාණය කළා දෙන්නේ ඇපොලෝ දෙවියන්ගේ රූපකාය විදියට. ඇපොලෝ දෙවියන් හිටියේ ග්‍රීසියේ. ඒ ග්‍රීසියේ ඇපොලෝ දෙවියන්ගේ, ඇපොලෝ කියන්නේ සූර්ය දෙවියන්, හිරු දෙවියන්ට, ඒ හිරු දෙවියන්ගේ ශෛලිය ස්වභාවයට තමයි නිර්මාණය කළා තියෙන්නේ. ඒකෙන් පෙන්වන්නේ මෙම ශිල්පීන් ග්‍රීක රෝම ආభాෂයේ අනුව නිර්මාණය කළ බව තමයි ඒකෙන් ප්‍රකාශ වෙන්නේ. එතකොට ජේසුතුමා ආසන්නේ මෙන්න මේ කොටසෙන් අප පෙන්වන්නේ ජේසුතුමාගේ ගෝලයන්ට කියනවා අපොස්තුලවරුන්.
අපෝස්තුලවරුන් කියලා කියනවා. ඒ ගෝලයන් 12 දෙනෙක් හිටියා කියලා මම මුලදී කිව්වා. ගෝලයන් 12 දෙනා පෙන්වනවා. ඒ වගේම දේවදූතයන් පෙන්වනවා. ශාන්තුවරුන් මේ චරිතවලින් පෙන්වන්නේ ශාන්තුවරුන් කියන චරිත. ඊට පස්සේ ආගම වෙනුවෙන් දිවිපිදුවන් මේ චරිතවලින් නිරූපණය වෙනවා කියලා තමයි අදහස් කරලා තියෙන්නේ. එතකොට ගෝලයන් කියන්නේ අපොස්තුලවරුන්, දේවදූතයන්, ශාන්තුවරුන් සහ ආගම වෙනුවෙන් දිවිපිදු අය යේසුස් වහන්සේගේ චරිතය වටා පෙළගස්වලා තියෙනවා. එතකොට මේ චිත්‍රයේ ප්‍රධාන චරිතයේ විදිහට අනිත් චරිතවල ඉස්මතු වෙන විදිහට ඇඳලා තියෙන්නේ යේසුස්තුමාගේ චරිතය. මේ තියෙන්නේ පරලොව කොටසේ එන සංරචන කොටසක් තියෙන්නේ. අපි බලමු මේ ප්‍රධාන චිත්‍රයේ තියෙන තවත් විශේෂ ලක්ෂණ මොනවද කියලා. ඔය මේ දකින්නේ මෙන්න මේ කොටසේ මෙන්න මෙතනින් පේනවා තියෙන ඔබට පේනවා ඇති. ඒ කොටසින් තියෙන්නේ ස්වර්ගයේ සිට පරලොවට වැටෙන මිනිසුන් තමයි මේකේ සංකේත කරලා තියෙන්නේ. ස්වර්ගයේ හිටියත් තාමුගේ පින්පව් අනුව නැවතත් පරලෝකෙට වැටෙනවා කියන එක තමයි සංකේතවත් වෙන්නේ. මේ පැත්තේ තියෙන්නේ පරලෝක සිට නැවත දිව්‍ය ලෝකෙට පිවිසෙන මිනිසුන් තමයි මේ පැත්ත දක්වලා තියෙන්නේ. එතකොට විශේෂ චිත්‍රයක් අඩි 48යි අඩි 48ක් උසයි අඩි 44ක් පළලක් ඇති වෙන විදිහ තමයි මේ චිත්‍රය ඇඳලා තියෙන්නේ. තෙල් සායම් මාධ්‍යයෙන් ඇඳලා තියෙන්නේ. තෙල් සායම් වලින්. එතකොට ලෝකයේ තියෙන විශාලම ප්‍රෙස්කෝ සිතුවම් විදිහට සලකනවා. එතකොට මෙන්න මේ චිත්‍රයේ මේ කොටසේ තියෙන්නේ පහළ කොටසේ තියෙන්නේ පාපී පුද්ගලයන්, පාපයට ලක් වෙච්ච පුද්ගලයන්, මනුෂ්‍ය ලෝකේ ඉන්න වැරදි කරන අය මේකෙන් නිරූපණය වෙනවා කියලා අදහස් වෙනවා. මේ චිත්‍රයට ගොඩාක් බලපාලා තියෙන්නේ පල්ලියේ ඒ කාලේ පැවති පල්ලියට විවේචන එල්ලුවා. ක්‍රිස්තියානි ආගම සම්බන්ධයෙන් නැත්නම් විවේචන තිබුණා. ඒ නිසා ඒකර ගොඩාක් ඒ විවේචන නිරූපණය වන සිතුවමක් විදිහට තමයි සලකන්නේ. ඒ වගේම මිනිස් රූප ඇඳීමේදී මිනිස් රූප 300ක් විතර මේ තුල තියෙනවා. මාංශ පේශී වල ස්වභාවය පෙන්වන්න විශේෂ උනන්දුවක් අතිචෝක්තියෙන් පෙන්වලා තියෙනවා මේවයි මාංශ පේශී වල ස්වභාවය. ඒ වගේම ස්කන්ධ කියන මාස් කියලා කියන ස්කන්ධයට කියන්නේ මේ චරිතයේ දැක්වෙන බර නිරූපණය කරන්න වැඩි උත්සාහයක් දරලා තියෙනවා. ස්කන්ධය සහ මාංශ පේශී ස්වභාවය දක්වන්න තමයි වැඩිපුර උත්සාහයක් යොදලා තියෙන්නේ. ඔහු විවිධ ඉරියව් තියෙනවා. විවිධ ආකාරයෙන් යොදපු ඉරියව් තියෙනවා. අපි ඊළඟට බලමු. ඊළඟ සිතුවම මෙතන පොඩි දෙයක් අමතක මෙතනින් තියෙන්නේ මේ මරියතුමියගේ රූපය තමයි මෙතන දක්වලා තියෙන්නේ. තවත් එක තමයි ජේසුතුමාගේ මේ දකුණු අතේ කුරුසිය ඇන ගහපු නිසා ඇතිවෙච්ච තුවාල කැලලක් දකින්න ලැබෙනවා කියලා තියෙනවා. නමුත් ඔහුගේ මුහුණෙන් දුක ප්‍රකාශ වෙන්නේ කරුණාවන්ත ස්වභාවයක් තමයි දිස් වෙලා තියෙන්නේ. එතකොට මේ තියෙන්නේ පරලෝකේ ඉන්න අයගේ ස්වභාවය දැක්වෙන එකක්. ඔවුන්ගේ පරලෝක දක්වන අයගේ කලින් ගිරියාව දක්වලා නැහැ. සුදු පැහැයෙන් තමයි ඇස් දක්වලා තියෙන්නේ. ඊළඟ සිතුවම තමයි අපි සිස්ටන් දෙව්මෙදුරේ සීලෙම ඇඳපු චිත්‍රයක් තමයි මේ ආදම් මැවීම කියන එක. ආදම් මැවීම අයති වෙන්නේ සිස්ටන් දෙව්මෙදුරේ ලෝකෝත්පත්ති කතාවට තමයි අයිති වෙන්නේ. මේ දකින්නේ මෙන්න මේ කොටසේ මෙන්න පැහැදිලිව පේනවා ආදම්ගේ මැවීම චිත්‍රය තියෙන සීලෙම කොටසේ මෙන්න මෙතන
එතකොට ලෝකෝත්පත්ති කතාවේ කොටසක් විදිහට තමයි මේ සිතුවම් කොටස හඳුන්වන්න පුළුවන් වෙන්නේ. මේ සීලමේ මුළු සීලමේම සිස්ටයින් දෙමෙදරේ සීලමේම මිනිස් රූප 343ක් තියෙන බව තමයි සඳහන් වෙන්නේ. එතකොට මේ සීලමේ කොටස අඳින සඳහා මයිකල් ආන්ජලෝට අවුරුදු 4මාරක් ගත වුණා කියලා තමයි සඳහන් වෙලා තියෙන්නේ. එකකින් එක කොටසක් අපි දැන් තෝරගත්තේ ආදම් මෙවින්. එතකොට ක්‍රිස්තියානි බයිබලය අනුව සඳහන් වෙලා තියෙනවා දෙවියන් වහන්සේ විසින් ලෝකයට මුල්ම මිනිසා තමයි ආදම් කියලා කියන්නේ. මේ ඉන්නේ ආදම්. මේ ආදම් පෘථිවිය මත මේ පෘථිවිය කියන පොළොව මත පැතිරලා ඉන්න විදිහට තමයි නිර්මාණය කළා තියෙන්නේ. ඒතකොට නිර්වත් ජව සම්පන්න තරුණයෙක් විදිහට තමයි ඔහුගේ රූපය නිර්මාණය කළා තියෙන්නේ. ඊට පස්සේ වම් අත මේ දෙවියන් වහන්සේ වෙතට දික් කරගෙන ඉන්න විදිහ තමයි තියෙන අප්‍රාණික බවක් පෙන්වන මේ වම් අත තුල තියෙනවා. ඊට පස්සේ මේකෙන් නිරූපණය වන්නේ දෙවියන් වහන්සේ වයස්ගත වයෝවෘද්ධ පුද්ගලයෙක් විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. දෙවියන් වහන්සේගේ දකුණු අත දබර ඇඟිල්ල යොමු කිරීමෙන් තමයි මේ ආදම් වැවීම සිදු කරලා තියෙන්නේ කියන එක තමයි සංකේතවත් වෙන්නේ. එතකොට දෙවියන් වහන්සේ දක්වලා තියෙන සාමාන්‍ය මිනිසෙක් විදිහට. මේ දෙවියන් වහන්සේගේ අනිකුත් සහපිරිවර තමයි මෙතනින් දක්වලා තියෙන සලුවත තුල තමයි මේ මිස් රූප ටික සංරචනය කරලා තියෙන්නේ. එතකොට දෙවියන් වහන්සේ පෙන්වලා තියෙන්නේ සාමාන්‍ය මානුෂ්‍යයෙකුගේ ස්වභාවයෙන් තමයි දක්වලා තියෙන්නේ. එහෙනම් මේ චිත්‍රයෙන් පෙන්වන්නේ මානුෂීයවාදය කියන එක පැහැදිලිව පෙන්වන චිත්‍රයක්. ඇස්වලලුම් කිසිවක් නැහැ, ආභරණ මොනවාක්වත් නැහැ. සාමාන්‍ය මිනිසෙකුගේ ස්වභාවයෙන් තමයි දක්වලා තියෙන්නේ. ඊට පස්සේ දෙවියන් වහන්සේගේ පාණ්ඩිත්වය පැසුණු බව, එතකොට වයෝවෘද්ධ බව, මිනිස් රූපයට අනුරූපව නිර්මාණය කර දෙවියන් තමයි විශේෂ ලක්ෂණ විදිහට දක්වලා තියෙන්නේ. වයස්ගත පුද්ගලයෙක්ගේ පරිණත බව දැක්වෙන බව සඳහන් කරන්න පුළුවන්. ඒක නිසා මේ චිත්‍රය මානුෂීයවාදී සිතුවමක් විදිහට නම් කරන්නට පුළුවන්. ඊට පස්සේ තෙල්සය මාධ්‍යයෙන් තමයි දලා තියෙන්නේ සිස්ටයින් මැදුරේ සීලමේ තමයි මේ සංරචනය දකින්නට පුළුවන් වෙන්නේ. විශේෂයෙන්ම මයිකල් ආන්ජලෝගේ සිතුවම් වල දකින්න පුළුවන් මාංශ පේශී වල ස්වභාවය ඊටම තාත්විකව මෙන්ම අතිශෝක්තියෙන් දැක්වීම මේ තුලත් දකින්න ලැබෙනවා. ඒ වගේම බර මිනිස්සුන්ගේ තියෙන බර නිරූපණය කිරීමට උත්සාහයක් මේ තුල තියෙනවා. ස්කන්ධය නිරූපණය කිරීමට මිනිස්සුන්ගේ තියෙන රිද්මයානුකූල හැඩ පාවිච්චි කරමින් තමයි මේ නිර්මාණය කරලා තියෙන්නේ. ඒක තමයි විශේෂත්වය. ඊළඟට මෙතනින් මේ සිතුවම් කොටස් දෙකයි අපිට තියෙන්නේ. අවසාන විශ්චය සහ ආදම් මැවීම කියන එක පවණයි අපිට දීලා තියෙන්නේ සිලබස් එක විදිහට. ඊට අමතරව සිස්ටයින් දෙමළේ සිතුවම් රසක් නිර්මාණය කරලා තියෙනවා. අපි ඊළඟට යනවා ඊළඟ නිර්මාණයට. ඔහුගේ මූර්ති නිර්මාණය තමයි විශිෂ්ට මූර්ති නිර්මාණයක් තමයි පියටා කියලා කියන්නේ. මේ වගේ නිර්මාණ පියටා කෘතීන් නිර්මාණ 4ක් නිර්මාණය කළා තියෙනවා මයිකල් ආන්ජලෝ. ඒ අතර මැඩෝනා ඩෙලා පියටා කියන එක මේ නිර්මාණය තමයි විශිෂ්ට නිර්මාණය විදිහට සැලකන්නේ. මැඩෝනා ඩෙලා පියටා. ඒකෙන් පෙන්වන්නේ මොකද්ද? පියටා කියලා කියන්නේ වැළපීම කියන එකයි. වැළපෙනවා. එතකොට මේකෙන් පෙන්වන්නේ මොකක්ද? කුරුසිය නැගෙවුවෙන් පස්සේ යේසුස් වහන්සේ මිය යනවා. ඒ මිය ගියන් පස්සේ මලසිරුර කුලේ හොවාගෙන මරියතුමිය බැලපෙන ආකාරය තමයි මේ චිත්‍රයේ නිරූපණය වෙන්නේ. මේ මූර්තියේ නිරූපණය වෙන්නේ. එතකොට මේකෙත් අර ඩාවින්චි පාවිච්චි කළා වගේම මයිකල් ආන්ජලෝ පාවිච්චි කරන ත්‍රිකෝණාකාර සම්පින්ඩනය, ත්‍රිකෝණාකාර හැඩයක් තුල තමයි මේ මූර්තිය ගොඩනගලා තියෙන්නේ.
ඒ කියන්නේ ගණිතමය අනුපාතයක් ඒ තුලත් දකින්නට පුළුවන්. ඊට පස්සේ ජේසුතුමාගේ මේ මලසිරුරේ අප්‍රාණික බව මැනවින් ප්‍රකාශ කරලා තියෙනවා. ප්‍රකාශන විදිය නිර්මාණය කරලා තියෙනවා. අතේ නහර වැල් පවා පෙනෙන විදිය තමයි නිර්මාණය කළා. ඊටාම තාත්විකයි. මේ දකුණු අතින් මරියතුමගේ දකුණු අතින් මේ සිරුර ඔසවාගෙන ඉන්නකොට ඇඟිලි සිරුරේ තෙරපිලා තිබෙන ආකාරය විශිෂ්ට විදියට නිර්මාණය කරලා තියෙනවා මේ කොටසේ. ඒ වගේම අප්‍රාණික බව මල සිරුරේ තියෙන අප්‍රාණික බව ඉතාම තාත්විකව නිර්මාණය කරලා තියෙනවා. ඊට පස්සේ මේ මරියතුමේගේ මුහුණෙන් වැළපීමකට වඩා භාවනාත්මක අවධානයක් තමයි මේ මල සිරුරේට යොදාගෙන තියෙන්නේ. වැළපීමක් දුක් නොසු ස්වභාවය පැනවින් පෙන්වන එකක්. මේ තියෙන්නේ මල සිරුරේ තාත්වික බව ඉතාම විශිෂ්ට විදිහට නිර්මාණය කරලා මෙතනින් තමයි අර මං කිව්ව විදිහට සිරුරට මේ ඇඟිලි තුඩු තෙරපින ආකාරය පැනවින් නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේම මෙම මූර්තියේ මරියතුමියත් ජේසුතුමත් එක හා සමාන වයස නිරූපණය විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඒකින් දිව්‍යමය ස්වභාවයක් නිරූපණය වෙන බව තමයි විචාරකයන් අදහස් කළා තියෙන්නේ. ඇඳුම් පැළඳුම් ගත්තත් ඊටාම තාත්විකයි. මේ ඇඳුම්වල තියෙන රැලි ඊටාම තාත්වික විදිහට නිර්මාණය කරලා තියෙනවා. පූර්ණ උන්නත විදියට කිරිගරුඩ මාධ්‍යයෙන් තමයි නිර්මාණය කරලා නෙලලා තියෙන්නේ. නෙලීමේ ශිල්පීය ක්‍රමය අනුව. ඒකට මයිකල් ආන්ජලෝගේ නම ගහපු එකම මූර්තිය තමයි මෙම පියටා මූර්තිය. ඒකට හේතුව තමයි එක මේ මූර්තිය දැකපු එක කෙනෙක් කියලා තියෙනවා. මේක නම් වෙනත් ශිල්පියෙකු නිර්මාණයක් කියලා. ඊට මේ මයිකල් ආන්ජලෝ මොකද කරේ? රාත්‍රියේදී කටුවක් සහ මිටියක් අරගෙන මෙන්න මේ මරියතුමියගේ මේ පටියේ නම කෙටුවා මයිකල් ආන්ජලෝ කියලා. ඒ නිසා මයිකල් ආන්ජලෝ නම කොටපු එකම මූර්තිය තමයි පියටා මූර්තිය. විශිෂ්ට භාව ප්‍රකාශනයක් තියෙන මූර්තියක් විදිහට මේ මූර්තිය සලකනවා. ඒත වගේම මේ සංරචනයේ පාරිශුද්ධ භාවය ප්‍රකාශ වෙනවා කියලා අදහසකුත් තියෙනවා. සමාස් ලෙස මේ චරිත නිරූපණය කිරීමෙන් පාරිශුද්ධ භාවය වගේම දිව්‍යමය ස්වභාවයක් නිරූපණය වෙනවා කියලා අදහස් කරලා තියෙනවා. ඊළඟට අපි යනවා ඊළඟ මූර්තියට. මේ මූර්තිය තියෙන්නේ සාන්ත පීතර දේවස්ථානයේ තමයි තැන්පත් කරලා තියෙන්නේ. ඒකත් ලියන්න සාන්ත පීතර දේවස්ථානයේ තමයි තැන්පත් කරලා තියෙන්නේ. වතිකානු නගරේ. අපි ළඟ යන මයිකල් ආන්ජලෝගේ විශිෂ්ට මූර්තියක් තමයි ඩේවිඩ් මූර්තිය. ඩේවිඩ් මූර්තිය කියලා කියන්නේ ග්‍රීක සංස්කෘතියේ එන කතාවකින් එන වීර චරිතයක්. ග්‍රීක සංස්කෘතිය තුළ තියෙච්ච සිද්ධියක් තමයි මේකට පාදක වෙන්නේ. ග්‍රීසියේ කුඩා නගර මේ ගම්මානයක හිටියා ඩේවිඩ් කියලා ගොපළු තරුණයෙක්. මේ ගමට ආව දාමර්ගේ ගොලායත් කියලා. ඒ දාමර්ගේ ඇවිල්ලා මිනිස්සුන් මරන්නට පටන් ගත්තා. ඒ වෙලාවේදී ඩේවිඩ් අතේ තිබුණ ගල් දුන්න නැත්නම් කැටපෝලය කියන එක පාවිච්චි කළා ගොලායත් කියන දාමර්කයා ඝාතනය කරනවා. ඒ නිසා ඩේවිඩ් වීරයෙක් බවට පත් වෙනවා. මයිකල් ආන්ජලෝත් මේ සිද්ධිය ඔස්සේ නිර්මාණයක් කරන්න පටන් ගත්තා. අඩි 17ක් පමණ මූර්තියක්. මේකෙනුත් පෙන්වන්නේ මිනිස් සිරුරේ තියෙන සුන්දරත්වය තමයි ප්‍රකාශ කරන්න ඔහුගේ මූලික අදහස් වෙලා තියෙන්නේ. තරුණයෙකුගේ ජීවයෙන් යුක්ත තරුණයෙකුගේ නිර්වත් සිරුරක තියෙන සුන්දරත්වය තමයි මේ මූර්තියෙන් ප්‍රකාශ කරලා තියෙන්නේ. ඒකෙදී විශිෂ්ට භාව ප්‍රකාශනයකුත් තියෙනවා. තීක්ෂණ බැල්මක් තියෙනවා, අවධානයෙන් යුක්ත බව තියෙනවා. වම් අතින්
ගල් දුන්න අරගෙන නැත්නම් කැටපෝලය අරගෙන දකුණු අතින් කැටපෝලයට යොදන ගල අතේ රඳවාගෙන ඉන්න විදියට නිදහස් ඉරියව්වෙන් ඉන්න විදිය තමයි නිර්මාණය කළා තියෙන්නේ. මේක ග්‍රීක සංස්කෘතියේදී හැඳින්වුවේ මේ ඉරියව්වට කොන්තප්‍රොස්තෝ කියලා. කොන්තප්‍රොස්තෝ කියලා කියන්නේ නිදහස් එක කකුලකට බර දීලා ඉන්න විදියට තමයි නිර්මාණය කිරීමට තමයි කොන්තප්‍රොස්තෝ කියලා නිර්මාණය කියලා දෙන්නේ. එතෙන්දී මේ ශරීරයේ මධ්‍ය රේඛාව ගත්තන් පස්සේ S අකුරක හැඩයට පිහිටනවා. අපි මේ ග්‍රීක කලා නිර්මාණ ගැන කතා කරද්දී මේක කිව්වා S අකුර මධ්‍ය රේඛාව ගත්තන් පස්සේ S අකුර පිහිටලා තමයි නිර්මාණය කළා තියෙන එක තමයි නිදහස් ඉරියව්වක් එන්නේ. එතකොට මිනිස්සුගේ තියෙන මාංශ පේශී වල ජව සම්පන්න බව මනමින් ප්‍රකාශිත මූර්තියක් තමයි මේක. ඒ වගේම හැඟීම් ප්‍රකාශයක් තියෙනවා. තීක්ෂණ බැල්මක් තියෙනවා. අවධානයෙන් යුක්ත බවමින් මූණෙන් ප්‍රකාශ වෙන මූර්තියක් තමයි මේ. කිරිගල්ලු වලින් නිර්මාණය කළා තියෙන්නේ. අඩි 17ක් පමණ උස වෙනවා. වෙනත් ශිල්පියෙකු මූර්ති නිර්මාණයක් සඳහා අරගෙන ගත්ත කිරිගල්ලු පාෂාණයක් පස්සේ යාව අත්තර දාලා ගියා. පස්සේ මේ පාෂාණය අරගෙන මයිකල් ආන්ජලෝ මේ ඩේවිඩ්ගේ මූර්තිය නිර්මාණය කළ බව තමයි ප්‍රකාශ වෙලා තියෙන්නේ. මේක තුලින් මයිකල් ආන්ජලෝගේ මිනිස් සිරුරේ පිළිබඳ දැනීම, මාංශ පේශීල ස්වභාවය පිළිබඳ දැනීම, විශාරදත්වය ප්‍රකාශ වෙන මූර්තියක් තමයි බව කියන්නට පුළුවන්. පූර්ණ උන්නත විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. වටෙම ගිහිලා බලන්න පුළුවන් විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. මේ දකින්නේ එක පැති වලින් ඔය දකින්න විදිය. තව එකක් තමයි මූර්තියේ ආරක්ෂාව සහ ශක්තිය රඳවා ගන්න තව පොඩි කොටසක් පිටිපස්සෙන් සම්බන්ධ කරලා තියෙනවා. ඒක විශේෂ තාක්ෂණික ක්‍රමයක් විදිහට පාවිච්චි කරපු කොටසක්. ඊළඟ මූර්තිය තමයි මෝසස් මූර්තිය. මෝසස් මූර්තිය තියෙන්නේ දෙවන ජුලියස් පාප්තුමාගේ සෝන් ගේ තුල තමයි මේ මූර්තිය නිර්මාණය කරලා තියෙන්නේ. ඒකෙන් පෙන්වන්නේ ක්‍රිස්තියානි ආගමේ දස පනත කියලා පනතක් ප්‍රකාශයට පත් කරන ආගමික නායකයෙක් විදිහට තමයි මෝසස් හඳුන්වන්නේ. ඔහුගේ වම් අතේ මේ දකුණු අතින් දරාගෙන ඉන්න මේ පොතක් වගේ වැනි පුවරුවක තියෙන්නේ ඒ දස පනත තමයි ලියලා තියෙන්නේ. අඩි 7යි අඟල් 8ක් විතර පමණ උස මූර්තියක් තමයි මේකෙන් තියෙන්නේ. කිරිගඩ පාෂාණ වලින් පූර්ණ උන්නත ආකාරයට නිර්මාණය කරලා තියෙනවා. මේ මෝසස්ගේ මූර්තියෙන් මේ මුහුණෙන් ප්‍රකාශ වෙනවා ප්‍රඥාව කියන එක. ප්‍රඥාව කියන්නේ නුවණ කියන එකයි. ඒ වගේම බලයේ සංකේතය ප්‍රඥාවේ සහ බලයේ සංකේතය මේ මුහුණෙන් මනමින් ප්‍රකාශ වෙන මූර්තියක් විදිහට සඳහන් වෙනවා. මේකේ ඝන රැවුලක් සහිත ප්‍රතාපවත් බැල්මක් තියෙන මිනිසෙක් තමයි නිරූපණය වෙන්නේ. ඒ වගේම ඔහුගේ වයසට වඩා වැඩි කාය ශක්තියක් මේ ඇඟේ තියෙන මාංශ පේශි වලින් නිරූපණය වෙනවා. අයෝමය ශක්තියක් තියෙන පුරුෂයෙක් විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම ගැඹුරු පාණ්ඩිත්‍ය කියන්නේ පඬිත භාවය නැත්නම් අසුපිරු තන බව ප්‍රකාශ වෙනවා. කාය බලය, තේජාන්විත භාවය ප්‍රකාශ වෙන මූර්තියක් විදිහට සලකන්න පුළුවන්. මෝසස් මූර්තිය විශිෂ්ට නිර්මාණයක් විදිහට සලකනවා මයිකල් ආන්ජලෝ විසින් කළ. ඒ වගේම අපි බලමු ඊට අමතරව ඔහු කළම අනිත් නිර්මාණ කීපයක් තියෙනවා. බ්‍රූගස්සි මරියතුමිය. මරියතුමිය සහ ජේසු බිලිඳා දැක්වෙන සිතුවම මේ මූර්තිය තමයි මේක. මේකත් කිරිගරුඩ පාෂාණ වලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම මිය යන වහලා මූර්තිය මේ ඔබ දකින්නේ. ඒකෙත් පෙන්නේ මිනිස් සිරුර යොදාගෙන කරපු නිර්මාණයක්. ඒකත් ඒ තුලින් මිනිස් සිරුරේ සුන්දරත්වය වගේම හැඟීම් ප්‍රකාශනයද
ප්‍රකාශ වෙනවා. කැරලිකාර වහලා කියලා නිර්මාණයක් තියෙන ඒ වගේම මේ ඔබ දකින්නේ දෙවන ජුලියස් පාප්තුමාගේ සෝන්ගය. ඒ සෝන්ගේ තමයි මේතර තමයි මොසස් මූර්තිය තියෙන්නේ. ඊට අමතරව මූර්ති කීපයක එකතුවක් විදියට තමයි මේ නිර්මාණය දකින්න පුළුවන් වෙන්නේ. ඊට සුද්ධ වූ පවුල කියලා කවාකාර හැඩයක් තුල නිර්මාණය කළ චිත්‍රයක් තියෙනවා. ජේසු බිලිඳා, ජොසේතුමා, මරියතුමිය කියන පවුලේ ඒ අය සුද්ධ වූ පවුලේ අය විදියට තමයි සැලකන්නේ. ඒ සිතුවම කවාකාර අවකාශයක් තුළ තමයි සංරචනය කරලා තියෙන්නේ. right මෙතින් අපි මයිකල් ආන්ජලෝ කොටස අවසන් වෙනවා. ඉන් අනතුරු අපි යන්නේ පොරොදොගේදී ප්‍රවීණ ශිල්පියෙක් වන රෆායල් සන්තාසියෝ ගේ නිර්මාණ අධ්‍යයනය කරන්න තමයි යන්නේ. ඩා වින්චි වගේම අපි මේ මයිකල් ආන්ජලෝගේ නිර්මාණ තුළ දකින්න පුළුවන් වෙන සුවිශේෂී ලක්ෂණ මොනවද කියලා පොඩ්ඩක් ලියාගමු. ඒක ලියන්න මයිකල් ආන්ජලෝගේ නිර්මාණ තුළ දැකිය හැකි සුවිශේෂී ලක්ෂණ. පළවෙනි එක ලියන්න මානව ශරීරය සඳහා ප්‍රමුඛත්වයක් ලබා දීම. නිර්මාණවලදී මානව ශරීරය සඳහා ප්‍රමුඛත්වයක් ලබා දීම. එක දැන් ඔයගොල්ලෝ පැහැදිලි මේ ඩේවිඩ් ප්‍රතිමාව එතකොට පියේටා මේ හැම දෙයකින්ම නැත්තම් අවසාන විනිශ්චය සිදුවීමෙන් පවා තියෙන්නේ මානව ශරීරයේ පිළිබඳ ප්‍රමුඛත්වයක් ලබා දීම තමයි සිදු වෙලා තියෙන්නේ. ඊළඟ දෙවෙනි එක තමයි මාංශ පේශී අවධාරණය කිරීම. මාංශ පේශී අවධාරණය කර දැක්වීම. ඒක කාන්තා රූපයක් වුණත් එකයි, පිරිමි රූපයක් වුණත් එකයි. වැඩිපුර අතිශෝක්තිය මම කිව්වා දක්වනවා කියලා අතිශෝක්තියෙන් වැඩිපුර දක්වලා ඉස්මතු කරනවා. ඒක තමයි විශේෂ ලක්ෂණය. ඊළඟ එක තමයි කාය ව්‍යුහ ලක්ෂණ පෙන්වනවා. කයේ තියෙන ශරීරයේ තියෙන නිවැරදි කාය ව්‍යුහ ලක්ෂණ පෙන්වනවා. ඒ වගේම පරිමාණීය ලක්ෂණ පෙන්වනවා. ඒක වැදගත් ලක්ෂණයක්. පරිමාණය නිවැරදිව ප්‍රකාශ කරලා තියෙන ඔහුගේ නිර්මාණවල. ඊළඟට ග්‍රීක රෝම කලා නිර්මාණවල ආభాෂය දකින්නට පුළුවන්. විශේෂයෙන් අපි දැන් කතා කරන්නේ ඩේවිඩ් මූර්තිය කියන එක. ඒක මම කිව්වා කොන්ත්‍රප්‍රස්තෝ ඉරියව්ව ඇවිල්ලා තින්නේ ග්‍රීක ආభాෂය නිසා. එහෙම නැත්නම් අර සිස්ටයින් දෙව්මෙදුරේ ඇඳපු දෙවියන් වහන්සේගේ යේසුස් වහන්සේගේ චිත්‍රය ඇඳීමේදී ග්‍රීසියේ අපොලෝ දෙවියන්ගේ රූපකාය අනුව තමයි ඇඳලා තියෙන්නේ. ඒ නිසා ග්‍රීක රෝම ආభాෂය බේවින්ම උගේ නිර්මාණ සඳහා දායක කරගෙන තියෙන බව කියන්න පුළුවන්. මෙන්න මේ කොටස් තුන වැදගත්. මේ කොටස් ටික වැදගත්. ඒ ටික ලියලා තියාගන්න විශේෂ ලක්ෂණ විදියට. අපි ඊළඟට යන්නේ පුනරුද්වේගයේ සිටි ලාබාලම චිත්‍ර ශිල්පියා. එයා තමයි රෆායල් සෙන්සියෝ සන්තාසියෝ කියලා කියනවා. ඔහු ගැන කතා කරන්නට යන්නේ. පුනරුද්වේගයේ විසූ ලාබාලම චිත්‍ර ශිල්පියා තමයි රෆායල් සෙන්සියෝ නැත්නම් රෆායල් සැන්ටියෝ කියලා කියනවා. විවිධ විදිහට අර්ථකථනය කරනවා. මොහු ජීවත් වුණේ 1483 ඉපදුනේ 1520 දී මිය යනවා. අවුරුදු 37ක වගේ කාලයක් තමයි ජීවත් වෙලා තියෙන්නේ. පුනරුද්වේගයේ සිටි ලාබාලතම විශිෂ්ටම ශිල්පියෙක් විදිහට තමයි රෆායල් හඳුන්වලා තියෙන්නේ. එතකොට මොහු ප්‍රසිද්ධිය ලබන්නේ මැඩෝනා චිත්‍රය සම්බන්ධයෙන්. මැඩෝනා චිත්‍ර කියලා කියන්නේ මව සහ දරුවා දැක්වෙන සිතුවම්. මව සහ දරුවා දැක්වෙන සිතුවම් තමයි මැඩෝනා චිත්‍ර විදිහට සලකන්නේ. විශේෂයෙන්ම ජේසු බිලිඳා හා මරියතුමිය දැක්වෙන සිතුවම් තමයි මෙන්න මේ වගේ සිතුවම් තමයි මැඩෝනා චිත්‍ර කියලා කියන්නේ. ඒවා තමයි ප්‍රමුඛත්වය නැත්නම් ප්‍රවීණත්වයක් ඉසිලුවේ.
එතකොට මෙයාගේ නිර්මාණවල විශේෂ දෙයක් තමයි තව පළවෙනි එක තමයි වැදගත්ම දේ මැඩෝනා චිත්‍ර සම්බන්ධයෙන් විශිෂ්ට හැකියාවක් දැරීම. දෙවෙනි එක තමයි වර්ණයක මධ්‍යම පැහැය. ඒ කියන්නේ අපි කියමු වර්ණය තද පාටත් නෙමෙයි, ලා පාටත් නෙවෙයි. ඒ අතරමැද තියෙන වර්ණය තමයි සිතුවම් සඳහා ගොඩක් වෙලාවට යොදා ගන්න. කියන්නේ දැන් ඉතින් පැහැදිලිව පේනවා තියෙන මේ නිල් පාට කියන්නේ තදම නිල් පාටත් නෙවෙයි, ලාම නිල් පාටත් නෙවෙයි. ඒ අතර තියෙන වර්ණ යොදාගෙන තමයි සිතුවම් නිර්මාණය කරන්නේ. මධ්‍යම පැහැය තමයි ඔව් සිතුවම් සඳහා භාවිතා කරන්නේ. එතකොට ඒක එහෙම වර්ණ යෙදීම නිසා ඉතාම පැහැදිලි බවක් මේ සිතුවම් වල දකින්න පුළුවන්. ඒක තමයි වැදගත්ම දේ. ඊට පස්සේ මේ පිළිබඳ විවිධ විචාරකයන් කියනවා මේ රෆායල්ගේ ශෛලිය ගොඩනැගී තියෙන්නේ ඩාවින්චිගේ සහ මයිකල් ආන්ජලෝගේ සම්මිශ්‍රණයෙන් තමයි මේ ශෛලිය නිර්මාණය කරගෙන තියෙන්නේ කියලා J.W. ජැන්සන් කියන විචාරකයා ප්‍රකාශ කළා තියෙනවා. ඊට පස්සේ ඔහු යොදා ගන්නවා අර ඩාවින්චි යොදාගත්තා වගේ සදූ ගමන කියන වර්ණ තාක්ෂණ ක්‍රමයට සමාන වර්ණ තාක්ෂණයක් යොදා ගන්නවා. ඒ හා සමානව වර්ණ කිරීමක් පාවිච්චි කරනවා. ඊට පස්සේ ඔහුගේ නිර්මාණවල විශේෂයෙන්ම දකින්න පුළුවන් තවත් දෙයක් තමයි පරිසර නිරූපණය දකින්න පුළුවන්, පර්යාවලෝකන ලක්ෂණ දකින්න පුළුවන්, ත්‍රිමාන ලක්ෂණ මේ ආදී දේවල් දකින්නට පුළුවන්. ඒ වගේම ඔහුගේ නිර්මාණවල තවත් දෙයක් තමයි සරල බව, සංසුන් බව, හැඟීම්බර ප්‍රකාශනය නැත්නම් හැඟීම් ප්‍රකාශනය පැහැදිලිව දකින්නවා. පර්යාවලෝකනය මේ දේවල් විශේෂයෙන් දකින්න පුළුවන් ලක්ෂණ විදිහට සඳහන් කරන්න පුළුවන්. ඊපස්සේ මොහුගේ වැදගත්ම සහ හොඳම නිර්මාණ විදිහට සැලකන්නේ ඇතැන්ස් පාසල කියන මේ සිතුවම. මේ සිතුවම තියෙන්නේ වතිකානු නගරයේ ස්ටැන්සා ඩෙලා සිග්නැචුරා කියන ස්ථානයේ. ඔබ මේ දකින්නේ සිතුවමේ කොටස් අපි පැහැදිලිව බලමු ඊළඟට. මේ තියෙන්නේ ඒ සිතුවමේ තියෙන ස්ථානය ස්ටැන්සා ඩෙලා සිග්නැචුරා කියන ස්ථානයේ තාපසාරාමයේ බිත්තියක තමයි ඇඳලා තියෙන්නේ. එතකොට ඒක එහා පැත්තේ ඔහුගේ තවත් අපේ සිලබස් එකේ තියෙන අනිත් විශිෂ්ට නිර්මාණයක් තියෙන එක තමයි පර්නාසස් කියන චිත්‍රය. මේ තියෙන්නේ ඇතැන්ස් පාසල කියන චිත්‍රය. එකම ස්ථානයේ දෙපැත්තක බිත්ති දෙකක තමයි තියෙන්නේ. ඒකට තෙල් සෑම මාධ්‍යයෙන් තමයි ඇඳලා තියෙන්නේ. ප්‍රෙස්කෝස් සීකෝ ක්‍රමයට ඇඳලා තියෙන සිතුවම. අපි බලමු මේ චිත්‍රයේ මොනවද තියෙන්නේ කියලා. මේ චිත්‍රයට පාදක වෙන්නේ ග්‍රීසියේ තිබිච්ච දාර්ශනිකයන්ගේ පාසල කියන මාතෘකාව තමයි මේකේ තේරුම. ග්‍රීසියේ සිටි දාර්ශනිකයන් තමයි මේකෙන් නිරූපණය වෙන්නේ. ඔබට පේනවා ඇති මේ චිත්‍රයේ මැද්දේ මෙන්න මෙතනින් මේ චරිතයෙන් පෙන්වන්නේ ග්‍රීසියේ සිටි ප්‍රධාන දාර්ශනිකයා වන ප්ලේටෝ තමයි පෙන්වන්නේ. ප්ලේටෝ. ඊට පස්සේ මේ පැත්තේ ඉන්නේ ඔහුගේ ගෝලයා වන ඇරිස්ටෝටල් තමයි පෙන්වන්නේ. එතකොට ප්ලේටෝ දකුණු අත ඔසවාගෙන ඉන්නවා. ඇරිස්ටෝටල් වම් අත පල්ලෙහාට යොමාගෙන සිටිනවා. ඒකෙන් පෙන්වන්නේ දෙදෙනා අර්ථ දෙකක් ප්‍රකාශ කරන බව තමයි ප්‍රකාශ වෙන්නේ. මේ තියෙන්නේ ප්ලේටෝගේ දකුණු අත ඔසවාගෙන සිටිනවා. අනිත් කොටසෙන් දක්වන්නේ ඇරිස්ටෝටල්. මේ තියෙන්නේ ඇරිස්ටෝටල්ගේ චරිතය. ඒකින් එකිනෙකට විරුද්ධ මත ප්‍රකාශ වෙන බවක් තමයි ඒකින් ප්‍රකාශ වෙන්නේ. ඊට අමතරව ග්‍රීසියේ සිටි ප්‍රධාන දාර්ශනිකයන් තමයි පෙන්වන්නේ. එක්කෙනෙක් තමයි පයිතගරස්. විශේෂයෙන්ම ගණිතීය සංකල්ප ඉදිරිපත් කළ දාර්ශනිකයා පයිතගරස් මේ තුල ඉන්නවා. මෙන්න මේ ස්ථානයේ ඒ වගේම යුක්ලිඩ් කියන්නේ ජ්‍යාමිතිය සම්බන්ධ
දාර්ශනිකයා පර මයිකල් ආන්ජලෝ ඒ ඔහුත් දක්වලා තියෙනවා. ඒ වගේ විශේෂ දෙයක් තමයි මෙතන තියෙනවා. රෆායල්ගේ චිත්‍රය මේ තුල දක්වලා තියෙනවා. රෆායල්ගේ ස්ව ආලේඛ චිත්‍රයක් ඔහු මේ චිත්‍රයට ඇතුළත් කරලා තියෙනවා. ඒක තමයි විශේෂම දේ. මේ අනිත් ඉන්න දාර්ශනිකයන් තමයි මෙතන පෙරජිනෝත් කියලා ඉන්නවා. පෙරජිනෝ කියන්නේ මේ රෆායල්ගේ ගුරුවරයා. ගුරුවරයාත් එතන දක්වලා තියෙනවා. ඊට පස්සේ ආකිමිඩිස් කියන ගණිත සංකල්ප තියෙනවා. මේ ශිෂ්‍යයන් ඔහුගේ ශිෂ්‍යයන් දක්වලා තියෙනවා. ඒ වගේම විවිධ දාර්ශනිකයන් තමයි මේ දකින්න පුළුවන් වෙලා තියෙන්නේ. එතකොට මේ චිත්‍රය ගත්තන් පස්සේ සමස්තයක් විදියට සම්පූර්ණ චිත්‍රය ගත්තන් පස්සේ මෙන්න මේ ප්ලේටෝ සහ ඇරිස්ටෝටල් දක්වලා තියෙන්නේ චිත්‍රයේ මධ්‍ය ලක්ෂය නැත්නම් අර මම කියව වැනිෂියන් පොයින්ට් එක මෙන්න මේ ස්ථානයේ තියෙන්නේ. එතකොට මේ දෙන්නාට තමයි අවධානය යන්නේ. අවධානය ඇති වෙන විදිහ තමයි මේ දෘශ්‍යය අරමුණ මේ දෘශ්‍ය අරමුණ කියන්නේ මේ විසිතු විදින හැඩතල වලටනේ. ඒ හැඩතල සංවිධානාත්මක තමයි ගොඩනගලා තියෙන්නේ. එතකොට මෙතන තියෙන මේ ලොකු ආරුක්කයක් තියෙනවා. ඒ ආරුක්කෝ මේ දෙනාගේ ප්‍රභා මණ්ඩලයක් විදිහට තමයි නිර්මාණය කළා තියෙන්නේ. ප්‍රභා මණ්ඩලයක් කියන්නේ වැස්සවලක් වගේ හැඩයට තමයි නිර්මාණය කළා තියෙන්නේ. ඒකෙන් මේ දෙදෙනාගේ උත්තරීතර භාවය ප්‍රකාශ වෙනවා ඒ තුලින්. එතකොට මේකේ මනමින් පර්යාවලෝක ලක්ෂණ පෙන්වලා තියෙනවා. විශාල ග්‍රීක ගොඩනැගිලි වාස්තු විද්‍යාත්මක ලක්ෂණ තමයි මේ තුලින් දක්වලා තියෙන්නේ. ඒකෙන් පෙන්වන්නේ මේ දාර්ශනිකයන්ගේ බුද්ධිමත් ප්‍රභාවය තමයි ඒකින් ප්‍රකාශ වෙලා තියෙන්නේ. ඒ තුල තියෙන විශාල සුවිශාල බව, බුද්ධියේ තියෙන විශාල බව මෙන්න මේ වාස්තු විද්‍යා නිර්මාණ වලින් සංකේත කරලා තියෙනවා. ඊපස්සේ චිත්‍රයේ දකුණු පැත්තේ තියෙනවා මෙතන අපොලෝ දෙවියන්ගේ රූපයක්. ඒක ග්‍රීක සංස්කෘතියට අදාළ එකක්. මේ පැත්තේ තියෙනවා අතීනා දෙවගණගේ යුද්ධය සහ ක්‍රීඩාවට අධිපති දෙවගණ තමයි අතීනා කියලා කියන්නේ. ඔහුගේ පිළිරුවක්, ඇයගේ පිළිරුවක් මෙතන දක්වලා තියෙනවා. ඒකෙත් ඒ වෙන පෙන්වන්නේ ග්‍රීක ආభాෂයමය ලක්ෂණ තමයි පෙන්වන්නේ. එතකොට මේක ග්‍රීකයේ ඇතිවෙච්ච සිද්ධියක් නිසා ඒ තියෙන දාර්ශනිකයන් නිසා අර ග්‍රීක රෝම ආభాෂය මනමින් පෙන්වන චිත්‍රයක් විදිහට සලකන්න පුළුවන්. ඊළඟ තමයි දාර්ශනිකයන්ගේ බුද්ධිමය ප්‍රභාවය පෙන්වන විශිෂ්ට නිර්මාණයක් විදිහට තමයි සලකන්නේ. හැඟීම් ප්‍රකාශනය විශස් ලෙස දක්වලා තියෙනවා. ඊට පස්සේ මාන රූප ගත්තන් පස්සේ මේ කොටස් අර ඩාවින්චි කරා වගේ මාන රූපස් එක එක කොටස් විදිහට තමයි දක්වලා තියෙන්නේ. මෙතන වෙනම කොටසක් පුංචි පුංචි කණ්ඩායම් විදිහට තමයි දක්වලා තියෙන්නේ. ඒක විශේෂ දෙයක්. ඒක අර මං කියපු විදිහට දෘශ්‍ය අරමුණු අදාළ තේමාවට ගැලපෙන විදිහට තමයි පෙළගස්වලා තියෙන්නේ. ඊට පස්සේ රපායගේ රෝය දීමත් මෙතන මේ කණුව මේ ආසන්නේ තමයි රපායල් අපි මේ දිපෙන්නවා. ඒ රපායල් සහ පෙරජිනීගේ චරිත දෙකක් දක්වලා තියෙන එකත් සුවිශේෂී ලක්ෂණයි. එතකොට රපායල් අඳින ලද චිත්‍ර අතර විශිෂ්ට චිත්‍රයක් විදිහට තමයි මේක සඳහන් වෙන්නේ. මේකෙන් ඇත්තටම පෙන්වන්නේ අර අපි මුලින් සඳහන් කර පුනරුද්දෝගයේ ඇති වුණ සංකල්පයක් පරමාදර්ශීවාදය කියලා එකක්. අයිඩියලිසම් කියලා එකක්. එයා සංකේතාත්මකව යමක් ප්‍රකාශ කිරීමේ අර්ථයට අනුව සිතුවමක් නිර්මාණය කිරීම මෙන්න මේ තුලින් දකින්න පුළුවන්. ඇතැම් ස්පාර්ශල චිත්‍රයෙන් තමයි ඒක මනාව පැහැදිලි වෙලා තියෙනවා. අයිඩියලිසම් කියන එක තමයි මේ තුලින් ප්‍රකාශ වෙන්නේ. ඊළඟට අපි යනවා රෆාල්ගේ ඊළඟ නිර්මාණය. ඊට කලින් බලමු මේ විස්තරාත්මක කොටස් මේ ඇතන්ස් පාසලේ තියෙන ප්ලේටෝ චරිතය, මයිකල් ආන්ජලෝ, මම කිව්වා රෆාල්ගේ සහ පෙරුජිනෝගේ චිත්‍රය, අනිකුත් දාර්ශනිකයන් ක්‍රියාකාරකම්, අවධානය යුක්තව හැඟීම් ප්‍රකාශනයේ ශස්ත්‍රයට දක්වලා තියෙනවා. මේ තියෙන්නේ
ස්ථානය මොකද්ද? ස්ටැන්සා ඩෙලා සිග්නේචරා කියන තාපසාරාමේ බිත්තියක තමයි ඇඳලා තියෙන්නේ. ඊළඟට අපි ඊළඟ සිතුවම දෙසට යමු. පර්නාසස්. පර්නාසස් කියන්නේ නම් ඒ චිත්‍රයක් තියෙනම දැක්ක ඉස්සෙල්ලා කොතන ස්ථානය වතිකානු නගරයේ ස්ටෙන්සා ඩෙලා සිග්නේචරා කියන ස්ථානය තමයි මේ තියෙන්නේ. ඇතැන්ස් පාසල් සිතුවම තියෙන ස්ථානයමයි. මේක තේමා විදියට ගත්තන් පස්සේ කාව්‍ය ශාස්ත්‍රයට අදාළ තේමාවක් තමයි මේක තියෙන්නේ. ඒකෙත් අපිට දකින්න පුළුවන් අර ග්‍රීක රෝමා භාෂය තමයි දකින්නට පුළුවන් වෙලා තියෙන්නේ. ක්‍රිස්තු වර්ෂ 1511 දී තමයි හදලා තියෙනවා කියලා සඳහන් වෙලා තියෙන රෆායල් විසින්. එතකොට පර්නාසස් කියලා කියන්නේ කාල්පනික කන්දක්. කාල්පනික කන්දක් කියන්නේ මනක් කල්පිතයි. එහෙම දෙයක් නැහැ. ඒක නිර්මාණය කරපු දෙයක්. මේ කන්දෙන් කාල්පනික බව නැත්නම් අපි කියන ෆැන්ටසි බව ප්‍රකාශ වෙන මනක් කල්පිතයි. ඒ කන්දේ මේ මැද චරිතය තමයි ඇපොලෝ දෙවියන් වීණාවක් වැනි භාණ්ඩයක් වාදනය කරමින් ඉන්නවා. ඔහුගේ හිසේ ඔලිව් කොළ වලින් හදපු ඔටුන්නක් තියෙනවා. ඒක ග්‍රීක ආභාෂයේ ලක්ෂණ. ග්‍රීකයේ සිටි දෙවිවරුනුත් මේ ආකාරයට ඔලිව් කොළ ඔටුනු පැලඳගෙන ඉඳලා තිනවා. ඒ ආභාෂය මේ චිත්‍රය සඳහා පැහැදිලිවම යොදාගෙන තියෙන බව ප්‍රකාශ කරන්න පුළුවන්. මේ ඇපොලෝ දෙවියන් සමීපයේ මේ ඉන්නේ කාන්තා රූප 9ක් තියෙනවා. මේ රූප තුනයි මේ ටිකයි ඒ කට්ටියගෙන් නිරූපණය වන්නේ මියුස් දෙවගණන් 9 දෙනා. ග්‍රීක පුරාණෝක්ති වල ඉන්න දෙවගණන් 9 දෙනෙක් තමයි ඉන්නේ මේ ටික දෙනයි මෙතන ඉන්න අයයි. මෙතනත් එක්කෙනෙක් ඉන්නවා. එයාගේ මියුස් දෙවගණන් 9 දෙනා නිරූපණය වෙන බව සඳහන් වෙනවා. ඊට පස්සේ මේ ඇපොලෝ දෙවියන්ට වම් පසින් මෙතන නිල් පාටින් ඇඳලා ඉන්නේ කැලෝපි කියන දෙවගණ. කැලෝපි. ඊට පස්සේ ඇපොලෝ දෙවියන්ට දකුණු පසින් මෙතන ඉන්නවා දිගලෝ කබායක් නිල් පාට කබායක් ඇඳගෙන ඉන්නේ ග්‍රීසියේ හිටපු හෝමර් කියන කවියා ප්‍රකට කවියෙක්. හෝමර් කියන කවියා බව තමයි සඳහන් වෙන්නේ. ඔහුගේ මුහුණ නිර්මාණය කළ තියෙන්නේ ග්‍රීක මූර්තියක් තියෙනවා. ඔය දන්නවා මේ ලැවකුන් කියලා. ඒ ලැවකුන් පූජකයාගේ හිස ආකාරයට තමයි හෝමර් කවියාගේ හිස නිර්මාණය කළා තියෙන්නේ. ඒක විශේෂ දෙයක් විදිහට සලකනවා. ඒ වගේම ඔහුත් අර ඔලිව් කොළ ඔටුනු පැලඳ ඉන්නවා. ඒක ග්‍රීක ආභාෂ නිසා ඇති වෙච්ච එකක්. මෙතන ඉන්නේ ග්‍රීසියේ සිටි ප්‍රවීණ කවීන් 9 දෙනෙක් ඉන්නවා. ඒ 9 දෙනා තමයි සංකේතවත් කරලා තියෙන්නේ. එතකොට මේක පරමාදර්ශීවාදී කෘතියක් විදිහට සලකන්න පුළුවන්. මොකද ග්‍රීසියේ තියෙන පුරාණෝක්තියක් ජනප්‍රවාදයක් අනුව නිර්මාණය කරපු චිත්‍රයක්. ඒ අදහස කුළුගැන්වෙන විදිහට තමයි මේ චරිත සහ මේ අවකාශය නිර්මාණය කරලා තියෙන්නේ. පරමාදර්ශීවාදය තියෙනවා. ඒ වගේම මානුෂීයවාදයක් තියෙනවා. මෙතන දෙවි කෙනෙක් විදිහට නෙමෙයි ඇපොලෝ දෙවියන් දක්වලා තියෙන සාමාන්‍ය මිනිසෙක් විදිහට ඒ තුළ මානුෂීයවාදයක් දකින්නට පුළුවන්. ඉතින් මේ චිත්‍රය තෙල්සායම් මාධ්‍යයෙන් තමයි ඇඳලා තියෙන්නේ. පර්නාසස් කියන්නේ එතකොට මනක් කල්පිත තේමාවක් ඔස්සේ ඇඳපු චරිතයක්. මේකෙන් තුලින් අපිට දකින්න පුළුවන් වෙන්නේ ග්‍රීක ආභාෂය ග්‍රීක රෝම නිර්මාණ වල තියෙන ආභාෂ තමයි මේ තුලින් දකින්නට පුළුවන් වෙලා තියෙන්නේ. තව දෙයක් කියන්නට අමතක වුණා. මෙන්න මෙතන අර හෝමර් කවියාගේ මුණ නිර්මාණය කිරීමේදී ඔහු අන්ධයෙක් විදිහට තමයි නිර්මාණය කළා තියෙන්නේ. එහෙනම් ලැවකුන් මූර්තියේ තියෙන පූජකයාගේ හිස වගේ තමයි නිර්මාණය වෙන්නේ. අන්ධයෙක් විදිහට නිර්මාණය කියන තව සුවිශේෂී ලක්ෂණයක් විදිහට සැලකනවා. හරි මේ කොටසත් එක්ක අපි පර්නාසස් කියන සිතුවම පිළිබඳ ඇගීමක් ওই ටික ලියාගත්ත නම් ඇති. අපි අනුව අවසාන වශයෙන් තියෙන රෆායල්ගේ සිතුවම
මේ විස්තරාත්මක විදිහට පෙන්වනවා මේ අපලෝ දෙවියන් පැහැදිලිව පෙන්වලා තියෙනවා කැලෝපි දෙවගන මෙතන ඉන්න කවින් ටික ඉන්නවා අපිට ඊළඟට තියෙන සිතුවම අවසාන නිර්මාණය තමයි ඇල්බා මැඩෝනා කියන සිතුවම රපායල් ඇඳපු මේ චිත්‍රය ගත්තෙන් පස්සේ මැඩෝනා චිත්‍රයක් කියලා කියන්නේ මව සහ දරුවා දක්වන චිත්‍රයක් මව සහ විදිය දකි පෙන්වුම් කරන්නේ රූපණය වෙන්නේ මරියතුමිය ඊට පස්සේ මෙතන ඉන්නේ ජේසු බිලිඳා ඉන්නවා සාන්ත ජෝන් කියන දේවදූතෙක් විදියට තමයි සලකන්නේ එයා ඉන්නවා මෙතන ඊට පස්සේ ලී වලින් හදපු කුරුසයක් දිහා බලාගෙන ඉන්න විදිහටම අතින් දරාගෙන ඒ තුල බලාගෙන ඉන්න විදිහ තමයි ජේසු බිලිඳා නිර්මාණය කළා තියෙන්නේ. ඒකින් සංකේතවත් කරන බව විචාරකයන් පවසනවා ජීවිතයේ ඉදිරි ජීවිතයේදී ජේසු තුමන්ට විඳින්න වෙන දුක් කරදර පිළිබඳ පෙරවදනක් නැත්නම් పూర్ව අදහසක් ප්‍රකාශ වෙන විදිහට තමයි මේකෙන් අදහස් වෙන්නේ කියලා විචාරකයන් ප්‍රකාශ කරලා තියෙනවා. ඒ කියන්නේ පුරුෂය දිහා බලාගෙන සිටීමේ අනාගතයේදී ඌට ඒ තුල දිවි පුදන්න හේතු වෙන බව සංකේතාත්මකව දක්වලා තියෙනවා කියන එකයි අදහස් වෙන්නේ. එතකොට මේ චිත්‍රය ගත්තන් පස්සේ අර මං කියව විදිහටම ත්‍රිකෝණාකාර සම්පින්ඩනයක් ත්‍රිකෝණාකාර හැඩයක් තුල තමයි සම්පින්ඩනය කළා තියෙන්නේ. මේක පුනරුද්දේගේ විශිෂ්ට ක්‍රමවේදයක් ත්‍රිකෝණාකාර සම්පින්ඩනය. ඊට පස්සේ මම කිව්වා අර මධ්‍යම වර්ණවල මධ්‍යම පහයක් පමණ යොදාගෙන තියෙනවා. ඒ තුලින් චිත්‍රය අනිත් චිත්‍ර වල ඉතාම පැහැදිලි පිරිසිදු භාවයක් ප්‍රකාශ වෙනවා. නීට් එකක් තියෙනවා නැත්නම් පිරිසිදු භාවයක් තියෙනවා. ඉතාම අනිත් දේවල් වලින් වෙන් වෙලා පේන විදිහට ඉතාම තීව්‍ර විදිහට වර්ණ යොදලා තියෙනවා. ඊට පස්සේ කවාකාර හැඩයක් තුළ තමයි මේක සංරචනය කරලා තියෙන කවාකාර හැඩයක් තුළ. නමුත් බාහිර පරිසරය ගත්තන් පස්සේ ගම්මානයක සුන්දරත්වයේ පේන විදිහ තමයි තියෙන්නේ. නිවාස ඈත පරිසරය වර්ණ පර්යාලෝකනය දකින්න පුළුවන් ඈතට යන දේවල් ලා පැහැෙන් දක්වන ආකාරය ඒක මන අවබෝධයකින් තමයි වර්ණ කරලා තියෙන්නේ. ඊට පස්සේ මේ මරිතුමයගෙන් මුහුණෙන් මාතෘත්වය නැත්නම් මෞසෙනිහස ප්‍රකාශ වෙන කරුණාව කියන එක ප්‍රකාශ වෙනවා. ඊට පස්සේ ජේසු බිලිඳා සහ සාන්ත ජෝන් යන චරිතවලින් දරුවන්ගේ මෘදුභාවය මොළකැටිභාවය සංකේතාත්මකව නිරූපණය කරලා තියෙනවා. තෙල්සෑම් වලින් දැව පළකයක් මත ලී පුරුවක් මත තමයි ඇඳලා තියෙනවා කියලා සඳහන් වෙන්නේ. වර්තමානයේ කැන්වස් එකක් මතට ගෙන තිබෙනවා කියලා තමයි අදහස් කරලා තියෙන්නේ. ඊට පස්සේ දැනට මේක වොෂින්ටන් කෞතුකාගාරයේ තමයි ප්‍රදර්ශන වෙනවා කියලා සඳහන් වෙන්නේ. අර ඩාවින්චි සහ රෆායල් මේ මයිකලාන්ජලෝ චිත්‍රයට වඩා ඉතාම සෞම්‍ය ආකාරයක් සරල බවක් මේ තුල දකින්න පුළුවන්. පැහැදිලි බවක් දකින්න පුළුවන්. වර්ණවල ප්‍රසන්න වර්ණ යොදා ගන්නවා. වර්ණවල තීව්‍රතාවය යොදා ගන්නවා. අර මං කිව්ව සාදු ගමන ක්‍රමයට සමාන ශිල්පීය ක්‍රමයක් ඔව් වර්ණ කිරීමේදී යොදාගෙන තියෙනවා. ඒ ලක්ෂණ මේ චිත්‍රය තුලින් දකින්න පුළුවන්. හැඟීම් ප්‍රකාශනයක් තියෙන උසස් මුහුණේ. ඒ වගේම අවකාශය පිළිබඳ භූමිය පිළිබඳ අදහසක් ලබා දෙන විදිහට මේ චිත්‍රයට අනුගත වන විදිහට තමයි පර්යාලෝකනය සහිතව පසුබිම නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මේ ශිල්පීන්ගේ විශේෂ ලක්ෂණ මොනවද කියලා දැන් මම කියලා දුන්නා. ඒ දේවල් මතකයේ තියාගෙන ඔවුන්ගේ නිර්මාණ විචාරය කරනකොට ඒ අදහස් ලියන්නේ මූලික ලක්ෂණ ලියන්න. එතකොට ඔබට ලැබෙන ලකුණු සංඛ්‍යාව අනිවාර්යයෙන්ම ලැබෙනවා. මේ තියෙන්නේ රෆායල් ඇඳපු චිත්‍රයක් ආලේඛ චිත්‍රයක් දෙවන ජුලියස් පාප් වහන්සේගේ චිත්‍රය. මේ චිත්‍රය ගත්තන් පස්සේ අර මං කිව්ව ආලේඛ චිත්‍රයක් නිසා එකෙන් පෙන්වන්නේ පුජ්‍යල
වාදී බව තමයි පෙන්වන්නේ. මේකෙත් පෙන්වන්නේ තනපිටියේ සිටින මැඩෝනා කියන එකයි. ඒකෙත් මවුසෙනියස දරුවන්ගේ මෘදුභාවය හා පරිසර නිර්මාණ අපායගේ විශිෂ්ට නිර්මාණයක් මේකත්. මැඩෝනා චිත්‍ර කීපයක්ම නිර්මාණය කළා තියෙනවා. අනිත් ශිල්පීන්ට වඩා මේ මැඩෝනා චිත්‍ර විශිෂ්ටාකාර නිර්මාණය කිරීම තමයි රෆායල්ගේ විශේෂත්වය. ඊළඟට මෙන්න මේ චිත්‍රය හඳුන්වන්නේ ජෙස්තුමා මලවුන්ගෙන් නැගිටීම කියන එක. ඒක කියන උත්තාන වීම කියලා. මලවුන්ගෙන් උත්තාන වීම කියලා කියන්නේ මලවුන්ගෙන් නැගිටලා යනවා කියලා. ඒ කියන්නේ කුරුසිය නැගැස්සුවාට පස්සේ දින 3කට පස්සේ ගල් ගුහාවක තැන්පත් කරනවා මල සිරුර රෙද්දකින් වහලා තියලා. ඊට පස්සේ නැවත ගිහලා බලනකොට මේ මල සිරුර එතන තිබුණේ නැහැ. ඒ මලවුන්ගෙන් නැගිටලා නැවත දිව්‍ය ලෝකෙට ගියා බව තමයි මේකෙන් සංකේත කරන්නේ. ඊට පස්සේ මේ ද ට්‍රාන්ස්ෆිගරේෂන් කියන මේ මලවුන්ගේ උත්තාන වීම චිත්‍රය අඳිද්දි තමයි රෆායල් මිය ගිල්ලා තියෙන්නේ. හොඳයි මේ පාඩම මෙතනින් අවසන් වෙනවා. මේ පුනරුද්දෝගී ශිල්පීන්ගේ නිර්මාණ සහ ඒවැය තියෙන විශේෂ ලක්ෂණ මනා අවබෝධකින් තවදුරටත් සටහන් පොත් බලලා තව අඩුපාඩු එකතු කරගෙන සටහන් සකස් කරගන්න.